පින්වත් සීලම දිනා සාත්නාදය පවත්වන්න නැවත වතාවක් සාදුනාදය පවත්වන්න නැවත වතාවක් සාදුනාදය පවත්වන්න තිසේන සහිත පංචශීල සම්පත්තිහි පිහිටන්නට නමස්කාරය කියන්න බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယං පිබුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ ဓမ္မံ சரணံ gacchāmi ဒုတိယံ ဆံဃံ சரணံ gacchāmi တတိယံ ဘုဒ္ဓံ சரணံ gacchāmi තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පූර්ණං පානාති පාතා වීරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වීරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වීරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වීරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරයේ මජ්ජපමා දට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි මේතිසරණ සහිත වූ පංචශීලය මාර්ගඵල නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්‍රමාදීන සම්පාදේත සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදම් ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස
नमो तस् भगवतु अरहतु सम्मा संबुद्धस्स। अंदांच एक चक्कुंच आरका परिवच्चये दिचक्कुम्पन सेवेत सिट्टं पुरिस पुग्गलंतीति। अति पूजनीय निवितिगल श्री श्रेष्ठाराम विहारस्थाने कोटहीन श्री विजयवादनाराम विहारस्थाने यान उभे विहाराधिपति कोटहीन बौद्ध विद्यालय गौरवनीय विदुहल्पति शास्त्रपति अपिट अवसर नमकियान्नट अति पूजनीय दुलुस्सल धार्मिक गौरवनीय नायक महायपाणन वहंसेगे अवसराय श्री श्रेष्ठाराम पुराण विहारस्थाने गौरवनीय विहाराधिकारी अपि परिवीनाचार्य शास्त्रपति राजकीय पंडित अपि अति पूजनीय अपि कल्याण मित्र चंदीम स्वामी वहंसे अतुल कोटगत विहारस्थाने वडवासे कर महासंगरत्ने अवसराय करुणावंत गुणपद सत्पुरुष पिंगवतुनि मासिकव सिदुकरण धर्मदेशना मालावे अद दवसेदी उयहत्तु मे मासे पिंबर धर्मदेशनाव संविधाने कल अपूर्वट दिव्य लोकयक् वगे सरसला अपूर्व धर्मासन सूदानम करला दैन धर्मासवने करन्नट सूदानमिन इन्ने अद पिंबर प्रधान दायकत्वे दरन्ने अनुस प्रमोद लियनगे महात्मा एतुलु इनेद हितमितुरु सत्पुरुष पौले सेवदेना विसिन अनुस प्रमोद लियनगे महात्मानांगे प्रधान दायकत्वे एवागीम सहोदर पिंवंत महात्मा महात्मी अपि दिशानायक महात्मा प्रमोद कोटगत कल्याण मित्र सहोदरात्वे सियलु कलन मित्र मितुरांगे दडि अप्रतिहत कैपवीमें अपूरु अलंकार धर्मासन मंडप सूदानां करला ओय एत्तु देन सूदानां वेन्ने अंद सूत्रें धर्मासवने करन्नट पिंगतुनी पुण्यवंत ओयत्तांट अदापि धर्मदेशना करन्ने अंद सूत्रे सूत्र पिटके तमाय अंद सूत्रे तियन्ने हेमोम सावधानव हेमोम कान देन्ने मे धर्म दानमय उत्तम पुण्य कर्मय गौरवनीय ओबट अनुशासना करन विहाराधिपति लोकहामुदुरन वहन्से विहाराधिकारी लोकहामुदुरन वहन्से सह महा संघरत्नेटत् अद पिंबर धर्मदान दायकत्वे दरन अनुस प्रमोद लियनगे महात्मा यत्लु पौले सेलु पिंवतुन्टत् दिशानायक महात्मा यत्लु कलन मितुरु मितुरियन हेम दिनाटमत् सतर पेरवे दायकारकादी ओब हेम दिनाटमत् उत्तम चतुरारी सत्य भूतिय पिनसम हेतु वेवा ओब हेम दिनाटम देलोहित सुव पिनस मे धर्म दानमे उत्तम पुण्य कर्मे एकांतें हेतु संपत् वेवा कलनोयवा इक्मं अवस्थावकदीम ससर दुख नसा ससरिन इतरव निवन दकिन्नट मे पुण्य कर्मयो उपकारक हेतु संपत्म वेवाय किला अधिष्ठानयन अति कर गन्न सत्पुरुष पिंवत्नि एकतरा दवसक बुदुचानन वहांसे जेतवनारामे वैदेन कोट मे वगे हेंदे विलावे एक पैत्तक बिस्वन वहांसेला वैदे हितिया तवत पैत्तक बिस्वनीन वहांसेला तवत पैत्तक उपासक उपासकावा हितिया බුදුපියාණන් වහන්සේ විසුන් වහන්සේලා දිහා හැරිලා පින්වත් මහණෙනි මම ඔබලාට මේ ලෝකේ ඉන්න පුද්ගල වර්ග තුනක් දේශනා කරනවා බොහොම හොඳට මේ උපමාව අහුම්කන් දෙන්න
ඔබලාට මම පුද්ගල වර්ග තුනක් දේශනා කරමින් දහම් කරුණක් විස්තර කරලා දෙන්න හතන්නේ. බුදු පියාණන් වහන්සේ එහෙම දේශනා කරලා අර පුද්ගල වර්ග තුන මෙහෙම දේශනා කළා. මේ ලෝකේ ඉන්නවා ඇස් දෙකම පේන්නේ නැති කට්ටිය. අපි ඒකට කියනවා අන්ධය කියලා. මේ ලෝකේ ඉන්නවා එක ඇහක් විතරක් පේන අය. අපි ඒකට කියනවා එකස් පේන අය කියලා, නැත්නම් එක ඇහක් පේන අය කියලා. මේ ලෝකේ ඉන්නවා ඇස් දෙකම පේන අය. ඇස් දෙකම පේන්නේ නැති කට්ටිය ඉන්නවා, එක ඇහක් විතරක් පේන කට්ටිය ඉන්නවා, ඇස් දෙකම පේන කට්ටිය ඉන්නවා. මේ තමයි ලෝකෙ දකින්න ඉන්න පුද්ගල වර්ග තුන. ඔන්න ඔය වගේ පුද්ගල වර්ග තුන මේ සමාජයේ අපිට මෙන්න මෙහෙම දකින්න ඉන්නවා කියලා බුදුරජාණන් වහන්සේ දැන් ඒක විස්තර කරනවා. කාටද මේ ඇස් දෙකම පේන්නේ නැති කෙනා කියන්නේ? කාටද මේ එක ඇහක් පේන කෙනා කිව්වේ? ඇස් දෙකම පේන කෙනා කිව්වේ කාටද? පින්වතුනි, බුදුදහම කියලා කියන්නේ මේ වෙලාවේ මේ ලෝකේ මොනවා හරි දෙයක් සිද්ධ වෙනවා නම් අපි ඉන්න මනුස්ස ලෝකේ, සතර අපායේ, දිව්‍ය ලෝකවල, බ්‍රහ්ම ලෝකවල ඔය සිදුවන සිදුවීම මෙන්න මේ විදිහට සිද්ධ වෙන්නේ කියලා මේ වෙලාවේ පවා සිදුවන ස්වභාවය විස්තර කරලා දෙන උතුම් වූ පවිතුරු ධර්මය. මේ ලෝකෙ සිද්ධ වෙන සිදුවීම කවුරු හරි මවන කෙනෙක්, ඉබේ ඇතිවන කෙනෙක්ගේ, නැත්නම් ඉබේ ඇතිවන ක්‍රමයක්, නිර්මාණය කරන කෙනෙක් හින්ද ඇතිවන දෙයක්, එහෙම මොකක්වත් නෙමෙයි. මේ ලෝකෙ මේ වෙලාවෙත් සිදුවන දෙයක් තියෙනවා. ඒක හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක්. බුදු පියාණන් වහන්සේ අපිට දේශනා කරන්නේ මේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වය. භාග්‍යවතුන් වහන්සේ පුද්ගල වර්ග තුන දේශනා කරනවා. අන්ධයෝ, අන්ධයෝ කියන්නේ කාටද? මේ ලෝකේ දැන් මේ වෙලාවේ මනුස්සව විදිහට ඔබ අපි උප්පත්ති ලැබලා ඉන්නවා. මනුස්ස ලෝකෙට ඔය ඇත්තන්ට කෑම කන්න මුදල් හොයාගන්න වෙනවා. ඇඳුම් පැළඳුම් ගන්න මුදල් හොයාගන්න වෙනවා. දූ දරුවන්ගේ කටයුතු වලට මුදල් ඕන වෙනවා. මව්පියන්ගේ කටයුතු වලට මුදල් ඕන වෙනවා. යාන වාහන ඕන, ඊට කඩංගු ඕන, දීපල ඕන. හැබැයි ඔය දේවල් ලබා ගන්න ඒක වෙනුවෙන් ඔබට නුවණකුත් ඕන. මුදල් ඕන කියලා බෑ, කෑම බීම ඕන කියලා බෑ. ඒක ලබා ගන්න ඔබට ක්‍රමයක් තියෙන්න ඕන. මුදල් ඕන වෙනවා. යාන වාහන, දීපල, ඊට කඩං, විභවෝග සම්පත්, ওই දේවල් ලබන්න ඔබට මුදල් ලැබෙන ක්‍රමයක් ඕන. බුදුදහම තුල උගන්වනවා ඔබට දීපල, භවෝග සම්පත්, ඉඩකඩන් තියෙන කෙනෙක් වෙන්න කියලා. ඒ වුණාට ඔයත් අහලා තියෙන අතහැරීම ගැන නේද? බුදු පියාණන් වහන්සේ ඔබට දේශනා කරනවා අත්සුඛ. උපේගත්ත දීපල, ඉඩකඩන්, භවෝග සම්පත් තියෙන කෙනෙක් වෙන්න ඕන කියලා. ඒකට හේතුව තමයි ඔය ඇත්තොත් ඔබේ යැපෙන්නම් වන අඹ සැමියන්, දූ දරුවන්, පවුලේ අයට කිසිම කරදරයක් නැතුව ජීවත් වෙන්න පුළුවන් හැකියාව තියෙන්න ඕන. ඒ වෙනුවෙන් දැහැමි උපයාගත් දැහැමි ධනයෙන්
දේපල ඉඩකඩම් භෞෝග සම්පත් ඔබට තියෙන්න ඕන. හැබැයි ඒක ලබාගන්න නුවණ ඕන. ඔයත් අහලා තියෙන බුදුදහම කියන්නේ මොකක් කියලා දැන් බුදුදහම උගන්වන්නේ මොනවක් කියලාද ඔබ අහලා තියෙන්නේ? බුදුදහම අතහැරීම උගන්වන්නේ එහෙම අහලා නැද්ද? එහෙම අහලා තියෙනවා. කවුරු හරි කෙනෙක්ගෙන් අහපු ගමන් කියන්නේ බුදුදහම උගන්වන්නේ අපේ ස්වාමීන් වහන්සේ අතහැරීම ගැන. අපි මේ අතහැරීම පුරුදු කරන අතහැරීම පුරුදු කරන්න ඕනේ. සමහර ප්‍රසිද්ධ ධර්ම කතිකයන් වහන්සේලාත් එහෙම දේශනා කරනවා. ඔය ඇත්තෝ අතහැරීම පුරුදු කරන්න, අතහරින්න, අතහරින්න පුරුදු වෙන්න ඕන. එහෙම සමහර ප්‍රසිද්ධ ධර්ම කතිකයන් වහන්සේලා දේශනා කරනවා. අපි ඒක ඇත්තද කියලා බලන්න සූත්‍ර පිටකේ දීඝනිකායේ තියෙන සූත්‍ර දේශනා ඔක්කොම පරිස්සම් කරලා බලන්න ඕන. හම්බ වෙන්නේ අතහැරීමක් ගැන. මජ්ක්‍ධිම නිකායේ තියෙන මූලපන්නාසක ආදී සියලුම තැන්වල බලන්න ඕන කොහේද මේ අතහැරීම උගන්වන්නේ කියලා. හම්බ වෙන්නේ එහෙම අතහැරීමක් ගැන. සංයුත්ත නිකායේ, අංගුත්තර නිකායේ, කුද්දක නිකායේ කිසිම තැනක අපිට හම්බ වෙන්නේ අතහැරීම කොහෙද තියෙන්නේ කියලා. ඔබට හම්බෙලා තියෙනවද සූත්‍ර පිටකයේ કોઈ සූත්‍ර දේශනාවක හරි ඔබ අතහැරීම පුරුදු කරන්න ඕන කියලා එක? හොන්ටට කල්පනා කරලා උත්තර දෙන්න. දැන් ධර්ම දේශනා මාලාවක් ඔබ ශ්‍රවණය කරගෙන එනවනේ. ගුවන් විදුලියෙන් අහනවා ඇති, රූප වාහිනියෙන් අහනවා ඇති, පොත්පත් වලින් අහනවා ඇති, ත්‍රිපිටක පොත්පත් අරගෙන ඔය ඇත්ත බලනවා ඇති. ඔබට හම්බෙලා තියෙනවද බුදුදහමේ කොයි හරි තැනක අතහැරීම උගන්වනවා කියලා? ඔය ඇත්තට හම්බ වෙන්නේ විදියක් නැහැ. සූත්‍ර පිටකයේ සූත්‍ර 18-24 කොහෙවත් නැහැ මේකක්. එතකොට විනය පිටකයේ විනය දේශනාතර තියනවාද බැලුවොත් විනය පිටකයේ කිසිම විනය දේශනාවක නැහැ එහෙම අතහැරීමක් ගැන. එතකොට අභිධර්ම පිටකයේ සත්තප්පකරණ ග්‍රන්ථවල ධම්මසංගණිප්පකරණේ තියනවද කියලා බැලුවොත් නැහැ. විභංගප්පකරණේ තියනවද කියලා බැලුවොත් නැහැ. ධාතු කතාප්පකරණේ, පුද්ගල පඤ්ඤාතිප්පකරණේ, යමකප්පකරණේ, පဋාණප්පකරණේ, කතාවත්තුප්පකරණේ අතහැරීම පුරුදු කරන්න කියලා බුදුදහම උගන්වන්නේ කියලා නැහැ. ඒ වෙනුවට මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. බුදුපියාණන් වහන්සේ සූත්‍ර දේශනාවලදී විනය අභිධර්මයේ හැම තැනකදීම දේශනා කරනවා සත්වයෙක් කියලා කෙනෙක් නැහැ, පුද්ගලයෙක් කියලා කෙනෙක් නැහැ, මම කියලා කෙනෙක් නැහැ, ආත්මයක් කියලා කෙනෙක් නැහැ, මම මගේ ආත්මය කියලා දෙයක් නැහැ. මෙතන තියෙන්නේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක්. මේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වය අපිට රූපස්කන්ධය, වේදනාස්කන්ධය, සංඥාස්කන්ධය, සංඛාරාස්කන්ධය, විඥානස්කන්ධය කියලා ගොඩවල් පහකින් දකින්න පුළුවන්. ඒක ස්කන්ධ ක්‍රමය. ධාතු ආයතන ඉන්ද්‍රිය දෙන්නම් වචන ටික පොඩ්ඩක් ගැඹුරුයි. හැබැයි අද ධර්ම දේශනාව ගැඹුරු කරන්නේ නැහැ. නමුත් අර ගැටලුව ලිහලා මේ අන්ත පුද්ගලයා එක හැක් පේන කෙනා, ඇස් දෙක පේන කෙනා කියන මාතෘකාවට ඉන්න ඕනනේ. ඒ නිසා මේ වචන වලින්ම කියනවා. මේ වචන ටික මේ වෙලාවේ විතරයි ඇහෙන්නේ. පින්විතනි, ස්කන්ධ, ධාතු, ආයතන, ඉන්ද්‍රිය කියලා මෙන්න මේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් වූ ධර්මතා සමුදායක් තියෙන්නේ. මේ ධර්ම වල මේ හේතුඵල ක්‍රමය කෙටියෙන් විස්තර කරන බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය ධර්මයේ විදිහට. මධ්‍යම ප්‍රමාණයට ඒක විස්තර කරන බුදුරජාණන් වහන්සේ
පටිච්ච සමුප්පාද ක්‍රමයට දීර්ඝ වශයෙන් ඒක විස්තර කරන බුදුරජාණන් වහන්සේ පဋාණ ණය ක්‍රමයට එතකොට චතුරාර්ය සත්‍ය ධර්ම ක්‍රමයට මේ හේතුඵල ධර්මයන්ගේ කියාකාරීත්වය ඔබ ආත්මේ මම කියලා හිතන් ඉන්න දෙයට අදාළ කවුණු විස්තර කරලා දෙනවා පටිච්ච සමුප්පාද ක්‍රමයට බුදුරජාණන් වහන්සේක මධ්‍යම ප්‍රමාණයට විස්තර කරනවා ඒක අංග සම්පූර්ණව විස්තර කරනවා පဋාණ ණය ක්‍රමයට ඔය ඇත්තට සූත්‍ර දේශනාවල හම්බෙලා තියෙන්නේ අතහැරීම ගැනද චතුරාර්ය සත්‍ය අවබෝධ ඥානයේ කෙලෙසුන්නසා නිවන් දකින්න ඕන කියලාද හම්බෙලා තියෙන්නේ කොහොමද විනය පිටකේ ඔබට හම්බෙලා තියෙන්නේ අතහැරීම ගැනද චතුරාර්ය සත්‍ය අවබෝධ ඥානයේ කෙලෙසුන්නසා නිවන් දැකිය යුතුයි කියන එකද අභිධර්ම පිටකේ ඔබට හම්බෙලා තියෙන්නේ අතහැරීම ගැනද චතුරාර්ය සත්‍ය අවබෝධ ඥානයේ කෙලෙසුන්නසා නිවන් දකින්න ඕන කියන එකද චතුරාර්ය සත්‍ය අවබෝධ ඥානයේ කෙලෙසුන්නසා නිවන් දකින්න කියලා එතකොට මේ චතුරාර්ය සත්‍ය ධර්මය කියන්නේ මොකක්ද චතුරාර්ය සත්‍ය ධර්මය කියන්නේ දුක්ඛ සත්‍ය සමුදය සත්‍ය නිරෝධ සත්‍ය මාර්ග සත්‍ය දුක්ඛ සත්‍ය කියන්නේ ඔබ ආත්මය කියලා හිතන් ඉන්නේ වැරදි දෘෂ්ටියේ තියෙන ඇත්ත කාරණාව ඔය ඇත්ත මම කියලා සත්වයේ පුද්ගලයෙක් ඉන්නවා කියලා හිතන් ඉන්න දෘෂ්ටියට අදාළ ඇත්තම කාරණාව තමයි දුක්ඛ සත්‍යයේ තියෙන්නේ ඒ තමයි සංකිට්ඨේන පංච උපාදා නක්ඛන්තා දුක්ඛා ජාතිපි දුක්ඛා ජරාපි දුක්ඛා ආදී දුක්ඛතාන්තදී දෙවිවරු උපදිනවා මිනිස්සුයෝ උපදිනවා සතර අපාගත ඇත්තෝ උපදිනවා ඒ වාගේ බ්‍රහ්මයෝ උපදිනවා හැමෝගේම බිත්තර වලින් ඉපදුනත් ඒ උපදින ක්‍රමය ගර්භාෂයෙන් ඉපදුනත් ඒ උපදින ක්‍රමය කුණුබිම් තෙද්දීන් කාලපල්ලේ උප්පත්තිය ලැබුවත් ඒ උපදින ක්‍රමය ඕපපාතික ඉබේ උප්පත්තිය ලැබුවත් ඒ උපදින ක්‍රමය කියන ඔය අණ්ඩජ ජලාභුජ සංසේදච ඕපපාතික කොයි විදිහකට කෙනෙක් උපදුනත් ඒ අයගේ පංච උපාදානස්කන්ධේ පහළ වෙන්නේ ආත්මයක් සත්‍යේ පුද්ගලයෙක් මම කියලා කෙනෙක් නෙමෙයි දුක්ඛ සත්‍ය විදිහට බුදුරජාණන් වහන්සේ ඒ පංච උපාදානස්කන්ධේ අංග සම්පූර්ණව දේශනා කළා ඒ පංච උපාදානස්කන්ධේ හටගන්වන හේතු වෙන්නේ තණ්හාව. තණ්හාව කියන්නේ තණ්හාවට. තණ්හාව කියන්නේ තණ්හාවට නමක්. මංගල සූත්‍රයේ තියෙන කවුණු 38 නෙමෙයි. ව්‍යාකරණ සූත්‍රයේ තියෙන කවුණු 30 නෙමෙයි. සිංහාලෝවාද සූත්‍රයේ තියෙන කරුණු නෙමෙයි. තණ්හාව කියන්නේ කාම තණ්හාවට භව තණ්හාවට විභව තණ්හාවට කාම තණ්හාව රූප තණ්හා ශබ්ද තණ්හා ගන්ධ තණ්හා රස තණ්හා පොට්ටබ්බ තණ්හා ධම්ම තණ්හා හයක් වෙනවා භව තණ්හාවත් ඒ වගේ හයක් තියෙනවා විභව තණ්හාවත් ඒ වගේ හයක් තියෙනවා තණ්හා කාම තණ්හා 6යි භව තණ්හා විභව තණ්හා 6යි එකතු වුණාම 18යි ඒ 18 ආධ්‍යාත්මික තණ්හා 18 බාහිර තණ්හා 18 වුණාම 36යි ඒ 36 අතීත තණ්හා 36 වර්තමාන තණ්හා 36 අනාගත තණ්හා 36 වුණාම ඔක්කොම 108යි ඔය 108 ආකාර තණ්හාවට තණ්හාව කියන්නේ දැන් ටික ටික අතහැරීමයි චතුරාර්ය සත්‍ය බෝධි ඥානය ගැන හොඳ වැටහීමක් ඔබට ඇති වෙන්න ඕන ටිකෙන් ටික. එතකොට නිරෝධ සත්‍ය කියන්නේ නිවන් දකින්න ඕනේ. නිවන් දකිනවා කියන්නේ තණ්හාව නැති කරන්න ඕන පංච උපාදානස්කන්ධේ නැවත පහළ වෙන්නේ නැති තැනටපත් කරන්න ඕනේ. සසර ගමන නිමා කරන්න ඕන. එතකොට ඒ විනුවෙන් ඔය ඇත්ත පිළිපදින්න ඕනේ මොකද්ද කියලා බැලුවොත් පිළිපදින්න ඕන ආර්ය අෂ්ටාංගික මාර්ගය. අතහැරීමද පිළිපදින්න ඕන සම්මා දිට්ඨියද?
අතහැරීමද පිළිපදින්න ඕන සම්මා සංකප්පේද අතහැරීමද පිළිපදින්න ඕන සම්මා වාචාද අතහැරීමද පිළිපදින්න ඕන සම්මා කම්මන්ත සම්මා ආජීව සම්මා වායාම සම්මා සති සම්මා සමාධි කියන ආර්ය අෂ්ටාංගික මාර්ගයේද හුඟක් තැන් වලින් බුදුදහම උගන්වන්නේ අතහැරීමයි අතහැරීමයි කියනකොට අපි මෙහෙම ධර්ම දේශනාවකදී නෑ ඒක නෙමෙයි මේ කාරණාවයි කියලා හැබැයිම ධර්ම කාරණාවට එනකොට මුලින්ම අහන අය පොඩ්ඩ තිකැස්මකට ලක් වෙනවා මොකක්ද මේ කියන්න හදන්නේ කියලා හැබැයි මේ ටික ගලපලා පැහැදිලි කරලා ඔය ඇත්තන්ට පෙන්නලා දෙනකොට ඔය ඇත්තන්ට ඔක්කොම නිරවුල් වෙන්න ඕන අපි ධර්ම දේශනාව අවසානයේදී ඔබට ගැටළු අහන්න අවස්ථාවක් ලබා දෙනවා නොතේරෙන තැන් ඔක්කොම මේ විලාවේදී අහන්න ඕන එතකොට ඔන්න අපි දැන් ආව අපේ සූත්‍ර දේශනාවට ඕන දහම් කාරණාවට ඒ තමයි ආරස්ඨායක මාර්ගය ඔය ආරස්ඨායක මාර්ගයේ තියෙනවා සීල සමාධි ප්‍රඥා කියලා ස්කන්ධ තුනක් ආරස්ඨායක මාර්ගයේ සීල ස්කන්ධේ සමාධි ස්කන්ධේ ප්‍රඥා ස්කන්ධේ කියලා කොටස් තුනක් තියෙනවා ඒ සීල ස්කන්ධයේ තියෙනවා සම්මා කම්මන්ත කියලා කාරණා තුනක් සම්මා වාචා කියලා කාරණා හතරක් සම්මා ආජීව කියලා කාරණාවක් තියෙනවා ඔය සම්මා ආජීව කියන එක දැහැම උපයාගත් දැහැම තනියෙන් ජීවත් වෙන එක එතකොට අන්ධ කිව්වහම අන්ධ පුද්ගලයාගේ එක ඇහැ කියලා කියන්නේ මේ ධනවත් වෙන්න බලවත් වෙන්න සුගතමිත වෙන්න ජීවත් වෙන්න පින්දහම් කරගන්න වයසට යනකම්ම කලදරයක් නැතුව ජීවත් වෙන්න මිල මුදල් හොයාගන්න ක්‍රමය දන්නේ නැහැ කියන එක. ඔයත් වයසට යනවා. හැමෝම හරියට ඉතුළු අඹ කෙටි වාගේ. ඉතුළු අඹ කෙටි දැන් මහරෑට එහෙම ඇහෙනව නේද ටිකක් දෙක තුන වෙනකොට උදේ පිනිබාති නටුවට ඉතුරු අඹගෙඩි වල නටු බුරුල්ලෙද්දී අඹගෙඩිය බිමට වැටෙනවා ඔය ඇත්තත් හරියට ඉතුරු අඹගෙඩි වගේ කොයි වෙලාවෙ නටුවෙන් ගිලිහිලා බිමට වැටේද දන්නේ නැහැ ඒ බිමට වැටීම තීරණය කරන්නේ ඔබ පෙරභවවල සත්ත්වඝාතන කරලා තියෙනවද නැද්ද වගේ කාරණා ඔබේ ජීවිතේ තවදුරටත් දෙනවද නැද්ද කියන එක තීරණය කරන්නේ ඔබ පෙර සංසාර කළගෙන තියෙන අකුසල කර්ම වගේ කාරණා. දැන් මේ ජීවත් ඉන්නකොට අපිට පුළුවන් පෙර සංසාර කළගෙන තියෙන අකුසල කර්ම විපාක දෙන්නට වළක්ව ගන්න. පින්තුනි එහෙම කරන්න ඔබට කරදරයක් නැතුව කෑම බීම ලැබෙන්න ඕන. කෑම බීම ලැබෙන්න හොඳ ආර්ථිකයක් ඕන. ඇඳුම් පැළඳුම් ඕන. කාටවත් අතපාන්න නැතුව ජීවත් වෙන්න දීපලීට කඩන් භවභෝග සම්පත් ඕන. දැන් මෙතන ඉන්න අවුරුදු 40-45 පැනපු අයගේම හන්දි පැත්තෙන් කැක්කුම් එහෙම එන්නේ නැද්ද? ටිකක් වැඩිපුර මහන්සි වෙනවා. ඕක අවුරුදු 35-40 ෆයිනකොට මෙන්න පටන් ගන්නවා. හන්දි රිදෙනවා, කාටිලීච ගෙවිලා. අවුරුදු 50-60 වෙනකොට එහෙම වෙනද වගේ වැඩ කරන්න එහෙම අමාරුයි නේද? අවුරුදු 60-70 වගේ වෙනකොට දැනෙන්නේ නැද්ද? ඉස්සර කොන්ද කෙලින් තිබ්බ දැන් ඉස්සරහට ටිකක් නැමිලා කියලා. අවුරුදු 70 වගේ වෙද්දි දැනෙන්නේ නැද්ද? දැන් ඉස්සරහට හොඳට වකුටු වෙනවා කියලා. අවුරුදු 80 වගේ ජීවත් වෙන්න පුළුවන් වුණොත් දැන් නම් කිසි දෙයක් මතක හිටින්නේ නැහැ. හොඳටම අමතක වෙනවා නේ. බලන්නකෝ අවුරුදු 90 විතර ජීවත් වෙන පෙරපින් තියෙන පුණ්‍යවන්ත මව්පියන් දිහා අවුරුදු 90ක් 95ක් විතර ජීවත් වෙන 100ක් දක්වා ඉන්න කලාතුරකින් එච්චර ජීවිත කාලයක් ගෙවන්න පුළුවන් පෙරපින් තියෙන මව්පියෝ දිහා බලන්න. ඒ කට්ටිය වැඩිපුරම ඉන්නේ ක්‍රෝධ පුටුවේ නැත්තම් ඇඳේ.
ඔය ඇත්තන්ට ඒ වගේ කාලවලට බෙහෙත් හේතු ඕන. සාතු සප්පායම් කරන කවුරු හරි ඕන. කරදරයක් නැතුව ජීවත් වෙන්න පුළුවන්කම තියෙන්න ඕන. ඔබ ඔබේ යැපෙන්නන් එක්ක ජීවත් වෙනකොට ඔබේ ස්වාමියාට ඔබේ භාර්යාවට ඔබේ දූ දරුවන්ට ඒ අයගේ අවශ්‍යතාවත් ඉෂ්ට කරලා දෙන්න පුළුවන් ශක්තියක් තියෙන්න ඕන. බුදුදහම කියලා කියන්නේ ඇත්තටම තියෙන දේ. ඇත්තටම නැති දේ නෙමෙයි. තියෙන දේ. මේ මනුස්ස ලෝකේ දිව්‍ය බ්‍රහ්ම හැම තැනකම ඇත්තටම තියෙන දේ. ඇත්තටම තියෙන දේට ඔබ පෙර සූදානම් කරනවා බුදුදහම තුලින්. ඔබ සූදානම් කරනවා. ඔය ඇත්තන්ට කරදරයක් නැතුව ජීවත් වෙන්න හොඳ ශක්තිමත් ආර්ථිකයක් හදාගන්න. ඒක සීමාවක් පනවන්නේ නැහැ. මුදල් හොයන එක දීපල ඉඩකඩම් හොයන එක දැන් නතර කරන්න කියලා කියන්නේත් නැහැ. හැබැයි දීපල ඉඩකඩම් මිල මුදල් වලට තණ්හාව නම් තියාගන්න එපා කියලාත් උගන්වනවා. තණ්හාව තියාගන්න එපා. ප්‍රයෝජන ආදී සලකා ප්‍රයෝජනෙට ගන්න. තණ්හාව අතිසයින් භයානකයි. තණ්හාව එපා. ඒ වුණාට දන් දෙන්න පුළුවන්කම තියෙන්නේ දන් දෙන්න හැකියාව තිබ්බොත්. දන් දෙන්න නම් ඔබ ළඟ තියෙන්න ඕනනේ. ඒ වගේම සිල් රකින්න, කාමයන්ගෙන් වින් වෙන්න, ප්‍රඥාව Tamanට ඇති කරගන්න, ඉවසීම, සත්‍යවාදී බව, අදිෂ්ඨානී, මෛත්‍රී, උපේක්ඛා මේ වගේ හැම පාරමී ධර්මයක්ම ඔබට පුරන්න පුළුවන් නිදහස් පරිසරයක් ඕන. වයසට යද්දි කෑම බීම හොයන්න අසහා කර කර ඉන්න බෑ. ඔබට කරදරයක් නැති හිතට වදයක් නැති ජීවන ක්‍රමයක් ජීවත්වන ක්‍රමයක් ඕන. ඒකට සම්මා ආජීවයේ දැහැමි උපයාගත් දැහැමි ධනෙන් ජීවත් වෙන්න පුළුවන් ක්‍රමේ හදා ගන්න ඕනේ. අතහැරියොත් හොඳට හිටි. හැබැයි ඔය ඇත්ත සම්මා ආජීවයේ පුරුදු කරගත්තොත් පුතුම සුවයක් නිදහසක් සැනසිල්ලක් ඔබට පුළුවන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අනිත් අංගටත් හොඳට පුරුදු කරන්න. පින්තනි ඇස් දෙකෙන් එක හැක් කියලා කියන්නේ ධනය මිල මුදල් භාගෝග සම්පත් දීපල ඉඩකඩම් ජීවත් වෙන්න ඕන කරන දේවල් ටික උපයා ගන්න නුවණක් නැති කෙනා එක හැක් අන්දයි කියන්නේ. එතකොට අනිත් හැ මොකද්ද? අනිත් හැ අර හැට වඩා බරපතලයි. අහලා නැත්තේ දරුවෝ හම්බ වෙන්නේ ඉන්න සමහර අම්මලා මාස දෙක තුනක් වෙනකොට ගබ්සා වෙලා දරුවා නැතුණා කියලා අහලා නැත්තේ? සමහර කට්ටිය මනුස්ස ලෝකෙ උපදිනවා. ඉපදුනොවේ සමහරලාට හොඳ තීහේතුකයි. ඒ වුණාට ඉපදිලා ටික දවසක් යනකොට මාස දෙක තුනක් යද්දී ආරංචිනු යා මැරිලා කියලා බලනකොට ඉපදිලා මාස තුනේ මනුස්ස ලෝකේ ඉන්න පුළුවන් උනේ මේ ලෝකේ උපදින්න කලින් මව කුසේ ඉද්දිම මාස තුනේම ගබ්සා වෙන විදියට එයා පෙර සංසාර සත්ත්ව ඝාතනයක් කරලා සතුන් මරනවා කියන එක හරි භයානක වැඩක්. ඔය ඇත්තන්ට සිල් රකින්න කියලා කියන්නේ භාග්‍යවතුන් වහන්සේ ඔබට හරිය කරුණාවේ ඔය ඇත්තන්ට යහපතක් වෙන්නමයි. ඔය පළවෙනි සිල්පදේ රැක්කොත් පුළුවන් දීර්ඝ කාලයක් ජීවත් වෙන්න. සතුන් මරණ එක නතර කරගත්තු සතුන් මරන් නැතුව හිටියොත් ඔබට දීර්ඝායස ලැබෙන උතන නැහැ ආත්මයක්. උතන නැහැ සත්‍යයේ පුද්ගලයේ මම කියලා කෙනෙක් දෙයක්. උතන තියෙන්නේ හේතුන්ගෙන් හටගන්න රූප. හේතුන්ගෙන් හටගන්න නාම ධර්ම. ඔය හේතුඵල ධර්මයන්ගේ කියාවලියක් වුණු ඔය නාම ධර්ම ඔය රූප ධර්ම හටගන්න හේතු අතර බල සම්පන්න ප්‍රබල හේතුවක් තියෙනවා. අපි ඒකට කියනවා කර්මය කියලා. සත්ත්වඝාතන කරගත්තොත් අඩු ආයුෂෙන් මැරෙනවා. සමහර වෙලාවට සමහර අම්මලා දන්නේත් නෑ. දැන් මව කුස කෙනෙක් පිළිසිඳ ගන්නකොට පිළිසිඳ අරගෙන පළවෙනි සතිය විතර යනකම් ලේ පාටටවත් හැරෙන්නේ නෑනේ. තල තෙල් පැහැයට තියෙන සමහර ඒ වෙලාවේ
ඉපදිලා මැරුණොත් කෙනෙක් අම්මා තාත්තා දන්නේත් නැහැ ඇවිල්ලා මැරිලා ගියා කියලාවත්. උපත කියලා කියන්නේ අපි අර හඳහන් බලන්න ගන්න උපත නෙමෙයි. ඒ උපත අපි මේ ලෝකෙට බිහිවීමත් එක්ක තියෙන එකක්. ඒක ශාස්ත්‍රයක්. ඒක එක පැත්තක් ඇත්ත තියෙනවා. අපිට ඒක ප්‍රතික්ෂේප කරන්න බෑ. හැබැයි අපි උපත කියලා කියන්නේ කෙලීම මව කුස පිළිසඳ ගැනීම කලින් භවයෙන් චුත වෙලා චුත වීමත් එක්කම අතරක් නැතුව කෙලීම පිළිසඳ ගන්නවා. පිළිසඳ ගද්දී කලින් භවයේ තිබ්බ හිත එන්නේ නැහැ. මොකද හිත ඇතුළු ගමන් නැතුව යන එක. කලින් භවයේ තිබ්බ රූපෙ එන්නේත් නැහැ. කලින් භවයේ තිබ්බ වේදනා සංඥා සංකාර එන්නේත් නැති වුණාට ඒහිත් පරම්පරාවේ චුතිසිතට කලින් ඇතිවන ජවන් සිත්වල කර්ම විපාක විඥානයක් තමයි ප්‍රතිසන්දිය වෙන්නේ. ඒ ප්‍රතිසන්දි විඥානයේ වේදනා සංඥා සංකාරයෝ තියෙනවා. ධර්ම සාකච්ඡා වෙලාවෙදී ඔය ඇත්තන්ට මේ ගැන තව දැනගන්න ඕන නම් ප්‍රශ්න අහන්න විස්තර කරලා දෙන්නම්. එතකොට පින්වත්නි මේ පංච උපාදානස්කන්ධයක් ආත්මයක ගමන් කිරීමක් නෙමෙයි. කෙනෙක් මැරිලා ටික කාලයක් අන්තරා භවයක ඉන්නවා වගේ කතා බොරු. එහෙම එකක් නැහැ. මැවුණත් එක්කම ප්‍රතිසන්දිය ලැබෙනව නැවත උප්පත්තිය සිද්ධ වෙනවා. හැමදේම හරිම විද්‍යාත්මකයි. අපිට තියෙන පරීක්ෂණයක් පරීක්ෂණය කරන්න නිරීක්ෂණයට ගන්න ඕන කවුරු වගේ අපිට තියෙනවා. ඊට පස්සේ නිගමනවලට එන්න අවසානයේදී සතරමග සතරඵලයන් කියලා ප්‍රතිඵල වගේකුත් තියෙනවා. සත්පුරුෂ පින්වත්නි එතකොට ඔය ඇත්තෝ පළවෙනි සිල්පදයේ කැඩුවොත් මොකද වෙන්නේ? සතුන් මැරුවොත් ඔබට මොකද වෙන්නේ? මේ අනිත්‍ය ගැන කියන්නේ එක හැක් ගැන කිව්වා. දැන් අනිත්‍ය සතුන් මැරුවොත් ඔබට මොකද වෙන්නේ? දැන් මේ ජීවත් ඉද්දී අර සත්ඝාතනේ දිට්ඨ ධම්ම වේදනීය අකුසල කර්මය දැන් ඔබේ පෙරපින් බලවත් තිබ්බට ටික කාලයක් අවුරුද්දක් දෙකක් අවුරුදු පහක් දහයක් පෙර කුසල් හින්දා අල්ලල හිටි අඩු ආයසේ මානෙට පත් වෙන අතපය කැඩෙන්න බිඳෙන්න අර කරපු සත්ඝාතනේ මේ ජීවිතයේ විපාක දෙනවා. විපාක දෙන අවස්ථාවක් තියෙනවා. අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. අපි මේ ජීවිතයේ සත්ඝාතන වගේ කර්ම කරලා තිබිලා ඒක සතුන් මරලා දැනගන්නවා මේ වගේ ධර්ම දේශනාවකදී මේකයි ඇත්ත කියලා. ඊට පස්සේ අපි තීරණය කරන මේ වෙලාවෙ ඉඳන් කිසිම සතෙක් මරන්නේ නැහැ කියලා. අර කර්මයේ තියෙනවා. ඒ කර්මයේ නැති වෙන්නේ නැහැ. ඒ කර්මයේ තියෙනවා. තිබුණාට අපි මේ වෙලාවේ ජීවිතේ වෙනස් කර ගන්නවා නෑ මම මිම්මත්තට කිසිම සතෙක් මරන්නේ නැහැ කියලා. ඊට පස්සේ සිල් සමාදන් වෙලා සතුන් මරන්නේ නැති එක ගැන දැඩි අදිස්ථානයෙන් ඒ ඇත්තෝ කටයුතු කරනකොට ඒ ඇයට ඇතිවන මෛත්‍රී කරුණාදී ඒ කුසල් සිත්වලට අර අකුසල කර්මයේ මතුවෙන දෙන්න නැතුව යටපත් කරලා දීර්ඝායස දිදී යන්න පුළුවන්කම තියෙනවා. මේව නාම රූප හින්දා මේ ජීවිතේ එක එකනා එක එක පාප කර්ම කරගෙන තියෙනවානේ. මේ ධර්ම සාරධාවේ නැහනේ එක පවක්වත් කරගත්තේ නැති කවුරුහත් බුරු කියලා හරි ඇති. එහෙම නැත්තම් රණ්ඩු සරු වලලා ගහ බැනගෙන හරි ඇති. එහෙම නැත්තම් මතුරු එක් හරි සතෙක් හරි මරල ඇති මොකක් හරි විදිහකින් එක එක පාප කර්ම කතකින් ඇති. මතක තියාගන්න අපිට පුළුවන් ওই පාප කර්ම විපාක දෙනවා. නමුත් විපාක දෙන එක විපාක නොදෙන තත්ත්වයට පත් කරගන්න පුළුවන්. මගපල ලැබනකන් අපි ඉක්මනින් මගපල ලබන්න කටයුතු කරගන්න ඕන. ඒ වෙනකන් සිල් රකින්න ඕන. ඔය සමහර අය කියනව නේද ඔය සීලේ මේ පසු කාලය ආපේක මොකද මේ සිල් රකින්න ඕන නෑ වගේ කතාවක් සමහර අය කියන ඇහිලා නේද? ඒ අය දන්නේ නෑ මේ නාම රූප කතාව. සිල් රැක්කේ නැත්නම්
සතු මරපු මරපු විදිහට ඔය ඇත්තන්ට අඩුවා විසින් මැරෙන්න අතපය කැඩෙන්න පිටින්න එක හේතු වෙනවා සොරකම් කළොත් ඔබේ උපයා ගන්න ධනේ නැති වෙන්න මොකක් හරි කාරණාවක් හැදෙනවා කාමී වාදවය හැසිරුණොත් අන්සතු කාන්තාවක් පිරිමියෙක් ඔබ වැරදි පරිහරණයට ගත්තොත් ඔය ඇත්තන්ට යන යන තැන හතුරු හැදෙනවා මිත්‍රත්වයන් යහළුකම් තියාගන්න බැරි වෙනවා ඔය සම්මා කම්මන්තයට අදාළ දේවල් කියන්නේ ශරීරයෙන් කරන දේවල් ඊට පස්සේ වචනයෙන් කරන ඒවා බුදු කියන ඒවා තමන් රැවටෙන කාරණා හැදෙනවා ඊළඟට සමගින් ඉන්න අය කොටවන්න කියලා කියන ඒවා එතකොට තමන්ට යන යන තැන තමන්ගේ අය අහිමි වෙලා යනවා තමන්ට මිතුරන් නැති වෙන්න කොයි විදියට හරි කාරණා හැදෙනවා ඒ වගේම කේන්ති ගිහලා බණින ඒවා ඒවට පෙරලා නින්දා අපහාස අහන්න කවුරු යෙත්නවා වැඩ කරන්න ඇති හිස් දේවල් කතා කරනකොට ඔබ කියන්නේ අනිත් අය පිළිගන්නේ නැහැ ඒ නිසා ඔන්නෝයේ සිල්පද ටික රකින්න කටයුතු කරගන්න වෙනවා සිල් රැක්කොත් ඔබ සුරක්ෂිතයි සිල් නොරැක්කොත් ඔබ අනාරක්ෂිතයි සිල් රැක්කොත් ඔබ ආරක්ෂිතයි සිල් නොරැක්කොත් ඔබ අනාරක්ෂිතයි මොකද මෙතන සත්‍යයේ පුද්ගලික ආත්මයක් කියලා කෙනෙක් දෙයක් නැහැ ස්කන්ධ ධාතු ආයතන ඉන්ද්‍රිය කියලා ධර්ම වර්ගයක් තියෙන්නේ ස්කන්ධ කියන එක ඔය ඇත්ත දන්නේ නැති එක අපේ වරදක්ද ඔබේ වරදක්ද ඔබේ වරදක් ඒකට අපිට කරන්න දෙයක් නැහැ ධාතු ආයතන ඉන්ද්‍රිය ධර්මයන් දන්නේ නැතිකම චතුරාර්ය සත්‍ය ධර්මයේ දුක්ඛ සත්‍ය දන්නේ නැතිකම බුදුරජාණන් වහන්සේ ඒක ලෝකෙට දේශනා කළා තියෙද්දී දුක්ඛ සත්‍ය දන්නේ නැතිකම ඔබේ වරදක්ද අපේ වරදක්ද ඔබේ වරදක් ඔය හැත්තන්ට කෑම පිඟාන බෙදලා අතට දුන්නට පස්සේ කන්නේ නැතුව බඩගින්නේ ඉන්නවා නම් ඒක ඔබේ වරදක්ද බෙදලා අතට දුන්න කෙනාගේ වරදක්ද දැන් ඔය හැත්තන්ට කෑම පිඟාන අතට දුන්නා වගේ දෙයක් මේ වෙලා තියෙන්නේ ඔබ ඉපදලා තියෙන බෞද්ධ රටක ඔබට උදේ හවස ධර්මාශ්‍රවණය කරන හම්බ වෙනවා ත්‍රිපිටකයේ තියෙන සාමින්හන්සද වැඩ ඉන්නවා භාගවතුන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තියෙන ඔක්කොම අමාරුවෙන් දුෂ්කරව ලැබෙන්න ඕන ඔක්කොගෙම අවසාන විදියට මනුස්ස උපතකුත් ඔබ ලැබලා ඉන්නවා හරියට බත් විඳානක් අතට වෙද්දලා දීලා වගේ වැඩක් වෙලා තියෙනවා හැබැයි ඒක කන් නැතුව බඩකින් ඉන්න එකේ වරද අපේ නෙමෙයි ඔය ඇත්තන්ගේ ඉනිසා පළවෙනි සිල්පදයේ රැක්කේ නැති වුණොත් අඩුවාසේ මානියට පත් වෙන එක සිද්ධ වෙන එක වෙනම මොකෝ රැස්කද ගත කර්මෙන් විපාක දෙන්නේ මානින්මත් ඔය හැම සිල්පදයකටම අපාගත වීම තමයි වෙන්නේ ඒ කියන්නේ සිල්පද රැක්කේ නැත්නම් හැම සිල්පදයක්ම රැක්කොත් මඟපල ලබන්න පුළුවන් උප්පත්ති තැන්වල උපදිනවා අහලා තියෙනවද කපුටේ රහත් උනා කියලා කපුටේට පුළුවන් ද රහත් වෙන්න මේ හූනේට පුළුවන් ද රහත් වෙන්න කෑ ගැහුවා හූනේට පුළුවන් ද රහත් වෙන්න බෑ ගිම්බෙට පුළුවන් ද රහත් වෙන්න ගිම්බෙට රහත් වෙන්න බෑ එතකොට හාවෙට රහත් වෙන්න පුළුවන්ද ඔය ඇත්තන්ගේ ඔය මස් ඇහැ මේ වෙලාවේ භූමි දෙකක් පේන විදිහට විතරයි සත්‍යමත් එකක් මනස භූමිය අනික තිරිසන් භූමිය ඔය මස් ඇහැට පේන්නේ මස් ඇහැ හැත්ලා තියෙන්නේ එක්තරා ප්‍රමාණයක් පේන්න කන් ඇහෙලා තියෙන එක්තරා ප්‍රමාණයක් ඇහෙන්න නාසයේ තියෙන එක්තරා ප්‍රමාණයක් ගඳ සුවඳ දැනෙන්න එතකොට ඔබට භූමි 31න් භූමි දෙකයි පේන්නේ ඔය භූමි දෙකෙන් එකක් තමයි තිරසං අපාය තිරසං අපායේ ඉන්න තිරසං සතෙක් විදිහට ඉදි මඟපල් ලබන්න බෑ හැබැයි දැන් ගිම්බට පුළුවන් මණ්ඩුක දේව පුත්‍රයා වගේ ගිම්බි ආත්මේ මිදුණු ගමන් දෙවි කෙනෙක් වෙලා මඟපල් ලබන්න ඒ කියන්නේ ඔයත් අර කිරිබවුළු වගේ කිරිබවුළු භවී මිදලා මඟපල් ලැබුවේ මනුස්ස ජීවිතයක් හරි දිව්‍ය ජීවිතයක් හරි බ්‍රහ්ම ජීවිතයක් හරි ඕන වෙනවා මඟ ඵල ලබන්න තිහේතුක උපත
අහලා තියෙනවද දෙව්මිනී සැපකෙළවර නිවන් දකින්නට මේ පින් හේතු වේවා කියලා ගරුතර මහා සංඝරත්නේ පින් අනුමෝදන් කරද්දී කියනවා අහලා තියෙනවද හුඟක් අය ඕකට බනිනවනේ අපි මේ පින්කම් කළ දෙව්මිනී සැපද බලාපොරොත්තු වෙන්න ඕන මහා සංඝරත්නේ එහෙම කියන එක හරිද වැරදිද දෙව්මිනී සැපකෙළවර බල්ලන්ට පුළුවන්ද රහත් වෙන්න? දෙවියන්ට හේතුක නම් පුළුවන්ද රහත් වෙන්න? මිනිසුන්ට හේතුක නම් පුළුවන්ද රහත් වෙන්න? බ්‍රහ්මයන්ට පුළුවන්ද රහත් වෙන්න? එතකොට රහත් වෙන්න නම් රහත් වෙන්න පුළුවන් උපත මොකද්ද? දෙවි මිනිස් නෙමෙයිද? දෙවි මිනිස් නොවන උපතක් සතර අපාගත උපතකට පුළුවන්ද රහත් වෙන්න? සතර අපායගත නොවන දෙවි මිනිස් උපතකට පුළුවන් ද රහත් වෙන්න? දෙකෙන් දෙවි කෙනෙක් හරි මිනිස්සෙක් හරි වුණාම රහත් වෙන්න පුළුවන්. එතකොට දෙවි කෙනෙක් හරි මිනිස්සෙක් හරි ති හේතුක උපදුනොත් එයාට රහත් වෙන්න පුළුවන්. එතකොට දෙවි මිනිස් සැප ලැබුණා කියලා ලැබුණු පමණින් රහත් වෙන්න පුළුවන්ද? දැන් හිතන්න අවුරුදු 18ක තරුණයෙක් කියලා දැන් ඊයේ පෙරේද අපිට ආරංචි වුණා දියේ ගිල්ල අවුරුදු 18ක ළමයෙක් මැරුණා කියලා. ඒ වගේම දින කීපයකට කලින් ආරංචි වුණා දරුවේ පහර දීලා තාත්තා කෙනෙක් නැති වුණා කියලා. තේතුක උපතක් තිබිලා අකාලේ මැරෙන්න මොනවාරි හේතු තිබ්බොත් අර තිබුණු මනුස්ස දෙව්මිනිය සැපවල දීර්ඝායස නැති වෙලානේ. එතකොට දීර්ඝායස ඕන අපිට. දෙව්මිනිය සැප කෙලවර නිවන් දකින්න මේ පින හේතු වේවා කියන එක ලොකු අර්ථයක් තියෙනවා. ලොකු වටිනාකමක් තියෙනවා. ඒ කතාව ඇත්ත. මනුස්සයෙක්ට දෙවි කෙනෙක්ට බ්‍රහ්මයෙක්ට කියන ති හේතුකයට පුළුවන් මඟපල් ලබන්න. අ හේතුක දුගති පුතක් ජනයෝ ඉන්නවා, අ හේතුක සුගති පුතක් ජනයෝ ඉන්නවා, දි හේතුක පුතක් ජනයෝ ඉන්නවා, ති හේතුක පුතක් ජනයෝ ඉන්නවා. මේ අයගෙන් ති හේතුක පුතක් ජනයින්ට පුළුවන් සතර මඟ සතර ඵලයන්ට පත් වෙලා රහත් වෙන්න. දැන් අනිත් ඇහැ. අනිත් ඇහැ කියන්නේ ධර්මයේ දැනගන්න වෙනවා. ධර්මයේ දැනගන්න වෙනවා. ධනේ මිල මුදල් භවභෝග සම්පත් ඕන කරදරයක් නැතුව දැන් ජීවත් වෙන්න පුළුවන් ක්‍රමේ හදාගත්තා. ඊළඟ හැ තමයි පින්වත්නි ධර්මයේ දැනුවත් වෙන්න වෙනවා. ස්කන්ධ කියන එක දන්න කෙනෙක් වෙන්න ඕනේ. ධාතු ආයතන ඉන්ද්‍රියයන් දන්න කෙනෙක් වෙන්න ඕනේ. චතුරාර්ය සත්‍ය ධර්මයේ දන්න කෙනෙක් වෙන්න ඕනේ. පටිච්ච සමුප්පාද ධර්මයේ දන්න කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේම නිවන් දකින්න යා තියෙන වැඩපිළිවෙල දන්න කෙනෙක් වෙන්න ඕනේ. හැබැයි අද තුනුරුවන්ග සානයෙන් බෞද්ධයින්ට ඒ දැනුවත්කම කෙසේ වෙතත් නවාරාදී බුදුගුණවල නිකංවත් අපි ඇහුවොත් විජ්ජාචයන සම්පාන්න විස්තර කරන්න කළ ඒකත් බෑ. අද හුඟක් බෞද්ධ කියන අයගෙන් අපි ඇහුවොත් ඕපනායකයක විස්තර කරන්න කියලා ඕපනායක ගුණේ අහක බලාගනි. අපි පෑනක් කොලයක් දීලා සූවිසි ගුණයක් විස්තර කරන්න පිටු කාල කාල කියලා යවුවොත් අංක 24න් කීයක් හිස් වෙයිද? එතකොට අපි සරණ යන්න ඕනේ තුනරුවා. බුද්ධ රත්නයේ සරණ යන එක පින්වත්නි ඔය ඇත්තන්ට සංසාරේ ඉන්න තාක් කාලයක් අතසයිම උපකාරයි. ධර්ම රත්නයේ සංඝ රත්නයේ සරණ යන එක හතවතින්ම සරණ යන්න. තුනරුවම්ම සරණ යන්න වෙන මොකක්වත් සරණ යන්න එපා. බුද්ධ රත්නයේ ගුණ හොඳට දැනහන්දාගෙන ඔය ඇත්තෝ බුද්ධ රත්නයේ හදවතින්ම සරණ යන්න. ධර්ම රත්නයේ ගුණ හය දැනගෙන ධර්ම රත්නයේ සරණ යන්න. සංඝ රත්නයේම සරණ යන්න. වෙන කිසිම සරණක් යන්න එපා. සරණ යන්න නම් දැනගෙන ඉඳ වෙනවා. දන්නේ නැත්නම් දන්නේ නැති එක ඔබේ වරදක්. ඒ වරදට ඔය ඇත්තන්ට හම්බ වෙන වරදට ලැබෙන දඬුවම තමයි ඔබ ධර්මයේ දන්නේ නැති හින්දා සර්පයාව බඩින් අල්ලනවා නැත්නම් නඟුටින් අල්ලනවා. අපි ඉන්න හරිය නම් පොළොංගුණයි ඉන්නවා මේ පැතිවලත් ඇතිනේ.
ඔයා කැලේ යන ගමන් පොළඟෙක්ගේ බඩ හරියෙන් පෑගුවොත් මොකක් වේද? පෑග හිතල පා ගන්නෑනේ. දැන් නැතුව පාගන මොකක් වේද? අනේ මේ වැරදීමක් කියලා මේ පෑගුණේ කියලා පොළඟ සමාව දිරයිද? ඔබ ධර්ම කාරණාව දන්නේ නැහැ කියලා ඔය ඇත්තු වරද කළොත් කරන්නේ උප්පරිම හොඳට. ධර්මයේ දන්නේ නැති කෙනා ඒ වැරද්ද කරන්නේ උප්පරිම ආසාවෙන් කැමැත්තෙන් උප්පරිම හොඳට කරනවා. හරියට පොළඟෙක් පාගනවා වගේ වැඩක්. කැලේ යනකොට දැන් නයික් වගේ සතෙක්ගේ ඇඟේ වැදුනොත් වැදෙනකොට වැදින එකත් වදිනවනේ යාට සිතෙන්නම. සතා එහෙමම අනිත් පැත්තට ඔබට දෂ්ට කරයි. අන්න ඒ වගේ තමයි ඔබ ධර්මයේ දන්නේ නැහැ කියලා කියන්නේ වැරද්ද උප්පරිම බරපතල විදිහට කරගන්නවා. ධර්මයේ දන්නවා කියන්නේ ඔබ වැරද්දෙන් පුළුවන් තරම් ඈත් වෙනවා. වැරද්ද කරන්නේ නැහැ. එතකොට දන්නෙහිඳ දන්නවා මේක කළොත් මේ විපාකේ හම්බ වෙනවා. පොළඟා මේ විදිහට පෑග්ගොත් අනිවාර්යෙන් දෂ්ට කරන අයින් වෙන්න ඕන. නයා මේ විදිහට පෑග්ගොත් අනිවාර්යෙන් දෂ්ට කරන ඒ නිසා අයින් වෙන්න ඕන. ඒක කරගන්න පුළුවන් වෙන්නේ ධර්මයේ දන්නවා නම්. ධර්මයේ දැනුවත් වුණොත් පින්වත්නි ඔය ඇත්තු දීර්ඝායස ලබා ගන්න කෙනෙක් වෙනවා. මොකද ධර්මයේ පිළිපදනවානේ. ආහාර ඉඳුම් හිටුන් සුඛිත මුිතකන් මඟපල් ලබන්න පුළුවන් උපතක් ලැබූ උපත ආරක්ෂා කර ගන්නවා. ජීවිතේ හැම වෙලාවකම සතුටින් සැනසෙල ජීවත් වෙනවා. සමහර කාල තීරණවලදී හරි කරදරයි ජීවිතේට. එක දිගට ලෙඩ වෙනකොට අපි මොකද කරන්නේ? හඳහන අරගෙන යනවා. හඳහන අරන් ගිහිල්ලා ඒ නැකත් වේදියාට දුන්නු ගම ඒ ජ්‍යොතිසඥයා ඒක අරගෙන අපිට කියනවා මේ අපල කාලයක් කරදර කාලයක් කියලා. බෝධි පූජා වගේ පින්කම් නියම කළාම අපි ඒ පින්කම් කරනවා. එතකොට අපිට දැනෙනවා අර කරදර ටික ටික අඩු වෙලා යනවා කියලා. ප්‍රශ්න හුඟක් අඩු වීගෙන යනවා කියලා. ජීවිතේ එක එක කාලවලට එක එක කරදර ගොඩක් එනවා අපිට. ඒ කරදර කියන්නේ පෙර සංසාරේ අපි කරගෙන තියෙන පාප කර්ම. ඒව තමයි අපි ඉස්සරහට එන්නේ. හැබැයි ඔය ඇත්ත හැමදාම පින්කම් කරගෙන පින්කම් කියන්නේ සිල් රකින්න එක පින්කමක්. දන් දීම විතරක් නෙමෙයි පින්කම් කියන්නේ. ඔය ඇත්ත ධර්මයේ හැසිරෙන්න ඕන හැම විදියක මුළු ජීවිතේම පින්කමක් කරගන්න ඕන. රැකියාව, ව්‍යාපාර, දූ දරුවන්ගේ කටයුතු හැමදේම පින්කමක් කරගන්න ඕනේ. ජීවිතේම පින්කමක් කරගත්තොත් පින්වත්නි ඔය ඇත්තන්ට දැනේ. හඳහනේ නම් කියලා තියෙනවා මේ කාලේ මෙහෙම කරදරයක් වෙනවා කියලා මට කිසිම කරදරයක් ආවේ නෑනේ. හඳහනේ නම් තියෙනවා මේ විදිහට මට මෙහෙම මේ මාරකයක් තියෙනවා කියලා කිසිම දෙයක් දැනුනේවත් මොනවත් නෑනේ. ඇයි අර උපදේශ දෙන්න කලින් ඔබ උපදේශ පිළිපැදලා. ඒ නිසා ධර්මයේ පිළිපදින්න එක හැක් කියන්නේ ධර්මයේ දැනගන්න එකට. ඇස් දෙකම පේන්නේ කියලා කියන්නේ මේ ජීවිතයේ දීපල ඉඩකඩම් භවභෝග සම්පතක ජීවත් වෙන්න ඕන කරන දේවල් උපයා ගන්න නුවණක් නැති කෙනා. එක හැක්. අනිත් හැක් කියලා කියන්නේ ධර්මයේ දන්නේ නැහැ. නුවණක් නැහැ, ධර්ම දැනුමක් නැහැ. එතකොට ඇස් දෙකම අන්ධයි. දැකලා නැද්ද ඇස් දෙකම අන්ධ කට්ටිය මේ සමාජ ඕන තරම්? ඔය දුප්පත් අසනෝ හරිම අපහසුවෙන් සතුන් මරමින් විවිධ පාප කර්ම කරමින් ජීවත්වන කට්ටිය බලන්නකෝ ගෙවන ජීවිත කොහොමද කියලා. ඒ වගේයි මේ සමාජ ඕන තරම් ඉන්නවා. ඊළඟට එක හැක් පේන කෙනා. එක හැක් පේනවා කියන්නේ යාන වාහන දීපල ඊට කඩන් භවභෝග සම්පත් ඔක්කොම ලබා ගන්නවා. හැබැයි එක හැයි පේන්නේ පාප කර්ම හැමදේම කරමින් තමයි අරව උපයා ගන්නෙ. කරන්න ඕන හැම අකුසලයක්ම කරලා මිල මුදල් උපයා ගන්නවා. හැබැයි එක හැක් වෙන්න ටික කාලයක් අරව බුද්ධි විඳින්න පුළුවන් දීපලීට කඩන් කරගත්ත පාප කර්ම හින්දා ඉක්මනින්ම අකාලේ මැරෙන්න සහ බොහෝ පෙර සංසාරයේ අකුසල කර්මත් මතුවෙලා කරදර දුක් ගොඩක් විඳින්න වෙනවා. සසරින් එකොඩ වෙන්නත් බෑ.
එක හැප්පෙන කෙනා. අන්ධංච ඒක චක්කුංච ආරකා පරිවච්චයේ දිචක්කුම් පනසේවේත සෙට්ටම් පුරිස පුද්ගලත්. අන්ධ පුද්ගලයා ආශ්‍රය කරන්න එපා, එයා අයින් කරන්න කළ බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒක චක්කුන් එක හැක් විතරක් පේන කෙනා ආශ්‍රය කරන්න එපා, එයත් අයින් කරන්න කළ බුදුරජාණන් වහන්සේ දේශනා කළා. දිචක්කුම් පනසේවේත, ඇස් දෙකම පේන කෙනෙක් වෙන්න, ඇස් දෙකම පේන අය ආශ්‍රය කරන්න. ඔය ඇත්ත ඇස් දෙකම පේන කෙනෙක් වෙන්න ඕනේ. බුදුදහමේ අතහැරීම දුගන්නන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධ ඥානයේ කෙලෙසුන් අසන්නද? චතුරාර්ය සත්‍ය අවබෝධ ඥානයේ කෙලෙසුන් අසන්න. කෙලෙසුන් අසන්න නම් ඔය ඇත්ත පිළිපදින්න ඕන අතහැරීමද ආර්ය අෂ්ටාංගික මාර්ගයේද? ආර්ය අෂ්ටාංගික මාර්ගයේ. සතුන් මැරීමෙන් වළකින එක අතහැරලා හරියනවද? සතුන් මැරීමෙන් වැළකීම කරන්න ඕනද? සතු මැරීමෙන් වලකින්න ඕන. සොරකම් කිරීමෙන් වලකින්න ඕන. කාමේ වාදව හැසිරීමෙන් වලකින්න ඕන. ඒ කිව්වේ සම්මා කම්මන්ත. බොරු කීමෙන් වලකින්න ඕන. කේලාම් කීමෙන් වලකින්න ඕන. සරපවස වචන කතා කිරීමෙන් වලකින්න ඕන. හිස් වචන කතා කිරීමෙන් වලකින්න ඕන. ඒ කියන්නේ සම්මා වාචා. සම්මා කම්මන්ත සම්මා වාචා කියන ඔය සිල්වා ජීවිතයේ ඇතිව, ඒ සිල්වා ජීවිතයේ ගෙවමින් දැහැමෝ උපයාගත් දැහැමි ධනයෙන් තමන් සහ තමන්ගේ අඹුසැමි දූදරු පවුලේ ඔක්කොම රැක බලාගෙන සුවසේ ජීවත් වෙන්න ඕන. එතකොට ඒ සීලස්කන්ධය. ඊට පස්සේ තියෙන සම්මා වායාම. සම්මා වායාම කියන්නේ නූපං අකුසල් නූපදවන්නට කරන වීර්ය, උපං අකුසල් දුරු කරන්නට කරන වීර්ය, නූපං කුසල් උපදවන්නට කරන වීර්ය, උපං කුසල් වැඩි දියුණු කරගන්නට කරන වීර්ය. ඊට පස්සේ සම්මා සතිය කියන්නේ සත සතිපට්ඨාන සීය. සම්මා සමාධිය කියලා කියන්නේ බලවත් කුසල් සිතේ ඒකාග්‍රතාවය. ඊට පස්සේ සම්මා කම්මන්ත සම්මා දිට්ඨි දෙක, සම්මා දිට්ඨි සම්මා කම්මේ සංකප්ප දෙක ප්‍රඥා ස්කන්ධේ. එතන කියවෙන්නේ කර්ම කර්මඵල ස්කන්ධ ධාතු ආයතන ඉන්ද්‍රිය ධර්මාදී මේ හැම දෙයක් ගැනම නිවැරදි දැක්ම තියෙන්න ඕන. හිත නිතරම කාමයන්ගෙන් වෙන්ව, කීන්තියෙන් වලින් වෙන්ව, ඒ වගේම කරුණාවන්ත හදවතක් ඇතුව පවත්වා ගන්නට ඕන. ඔය තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අත්‍යවශ්‍යියොත් ඔය හැත්තන්ට සසර ගමන තමයි රැස් වෙන්නේ. ඒ නිසා ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පිළිපැද්දොත් ඔය හැත්තන්ට සසර දුකින් එතර වෙන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට අන්ධ පුද්ගලයායි, එක හැක් පේන පුද්ගලයායි, ඇස් දෙකම පේන පුද්ගලයායි කියන පුද්ගල වර්ග තුනක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා. අපි ආශ්‍රය කරන්න ඕන මේ අයගෙන් කොයි කට්ටියද? අන්ධයාද, එක හැක් පේන කෙනාද, ඇස් දෙකම පේන කෙනාද? ඇස් දෙකම පේන කෙනා. එතකොට ඔය ඇත්තෝ අනිත්‍යයේ ඇසුරට සුදුසුකම් ලබන්නේ ඔබ අන්ධයෙක් වුණොත්ද? ඔබ අනිත්‍යයේ ඇසුරට සුදුසු කෙනෙක් වෙන්නේ එක හැක් පේන කෙනෙක් වුණොත්ද? අනිත්‍යයේ ඇසුරට සුදුසුකම් ලබන්නේ ඔබ කල්යාණ මිත්‍රයෙක් වෙන ඇස් දෙකම පේන කෙනෙක් වුණොත්ද? ඇස් දෙකම පේන කෙනෙක් වුණොත්. මතුපිටින් මේ විදිහට දේශනා කළාට ඔය ටික විශාල ගැඹුරු පරාසයකට විහිදිලා හුඟා ගැඹුරු ඇතුළාන්තයට යන බව තේරුම් ගන්න. හොඳයි, එහෙමනම් එතකින් ධර්මානුශාසනාව අවසන් කරනවා. අපි දිසංගයක මොනවා අපි එහෙමනම් ධර්ම සාකච්ඡාවට අවස්ථාව දෙමු නේද? ඔබට තියෙනවා නම් ගැටලු අපි අවස්ථාව ලබා දෙමු. අනුස මහත්මා අපි අවස්ථාව ලබා දෙමු. හොඳයි, ගැටලු තියෙනවා නම් අහන්න. හැමෝටම පැහැදිලිද? ප්‍රසිද්ධ දේශකයන් වහන්සේ නමක් කිව්වා කියලා වුණත් ධර්මයේ නෙමෙයි නම් ඔය ඇත්තෝ ඒක පිළිපදින්න යන්න එපා. ධර්මයයි ඔබ පිළිපදින්න ඕන නේද? ඒ නිසා ඔය ඇත්තෝ පිළිපදින්න ඕනේ චතුරාර්ය සත්‍ය අවබෝධ ඥානයෙන් කෙලෙසුන් අසන්න පුළුවන් ආර්ය අෂ්ටාංගික මාර්ගය. තෝරගන්නේ මාර්ගය. මේ මනුස්ස ජීවිතේ ඔබට මඟපල් ලබන්න පුළුවන්ද බැරිද? අනිවාර්යෙන් පුළුවන්. මේ මනුස්ස ජීවිතේ මඟපල් ලබන්න
පුළුවන්. මගපල් ලබන්න පුළුවන්. ඒක කරගන්න ඔය ඇත්තන්ට දැන්ත බැරියයි. අපිට හිම ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට පුළුවන් තදංග අපහාන විස්කම්බන අපහාන සමුච්ඡේද අපහාන පටිපස්සති අපහාන නිසන අපහාන කියන ඔය ක්‍රම පහට ගන්න පුළුවන් අතහැරීම. ඒක අතහැරීම කියනකොට අපි සම්පූර්ණයෙන්ම අතහින නෙමෙයි නැති කළම දානවා. දැන් අපිට පුළුවන් කුසාසිත ඇති කරගෙන අකුසාසිත ඒ වෙලාවෙම නැති කරන්න. දැන් මේ වෙලාවේ කාට හරි කේන්ති යනවා නම් එයාට පුළුවන් මේ වෙලාවේ මෛත්‍රිය ඉක්මනට ඇති කරගෙන කේන්තිය නැති කළා දාන්න. අන්න ඒ වගේ ක්‍රමයක් අවශ්‍යයි. අසුබේ වඩන්න ඕන. අසුබේ. ඔව් ඒ වගේ දේවල් වලින් අපිට පුළුවන් අතහැරීම. ඒක තමයි හොඳම වචනේ අතහැරීමට වඩා මේ නැසීම. විනාශ කිරීම ඒක පාලි වචනේ ගත්තොත් තදංග අපහානය. ඔව් එතකොට ඒ විදිහට අපි ඒක නැති කර ගන්න කටයුතු කරන්න ඕන. ඔබ කෙලිසුන් අත්හැලා දාන්න, කෙලිසුන් නැසලා දාන්න, කෙලිසුන් විනාශ කළා දාන්න, කෙලිසුන් ඇති වෙන දෙන්න එපා. හැබැයි කුසල් ලොකෝම රැස් කර ගන්න. බෝධිපාසික ධර්ම 37 කියන කුසල් රැස් කර ගත්තාම ඔය ඇත්තන්ට විවෘත වෙන්නේ නිවන් දොර. ඔහු අපේ පින්වන්ත මහත්මා මජ්ජිම ප්‍රතිපදාව කියලා උගන්වන්නේ ආරෂ්ඨායක මාර්ගයට. අනිවාර්යයෙන්ම කාමසකල්ලි කාන යෝගයයි අත්‍යකලමතාන යෝගයයි කියන ශරීරයට අධික දුක් දීමේ ක්‍රමයයි ශරීරයට අධික සැප දීමේ ක්‍රමයයි කියන ওই ක්‍රම දෙකම අත්හැරලා පිළිපදින්න ඕන ක්‍රමේ තමයි මධ්‍යම ප්‍රතිපදාව ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කියන්නේ. හැබැයි සාමාන්‍යයෙන් නම් කියන්නේ මේ මම ওই මොනවටවත් නෑ මම මධ්‍යස්ථයි කියන්නේ ඒ මධ්‍යස්ථකමක් නෙමෙයි මේ කියන්නේ. මේ කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ලියලා තියෙනවා නම් අහන්න නැත්නම් වාචිකව අහන ඔය ඇත්තට ගැටලු තියෙනවා නම් ඔ පින්වන්ත අපේ අම්ම ඇහුවේ පන්සිල් පද පහ හරියටම රකිනවා නම් අපිට කෙලෙස් නැති වෙන්නේ නැද්ද කියලා. අපි උග මෙහෙම කියමු. රතවිනීත සූත්‍රයේ පුන්නමන්තානි පුත්‍ර මහරහතන් වහන්සේ සරියුත් මහරහතන් වහන්සේ මුණ ගැහෙන වෙලාවේදී ඇතුණු සාකච්ඡාවක්. ඒක රතවිනීත සූත්‍රයේ මෙහෙම තියෙනවා. සීල විසුද්ධිය නිසා චිත්ත විසුද්ධිය සම්පූර්ණ කරගන්න පුළුවන්. චිත්ත විසුද්ධිය නිසා දිට්ඨි විසුද්ධිය සම්පූර්ණ කරගන්න පුළුවන්. දිට්ඨි විසුද්ධිය නිසා කාංකා විතර විසුද්ධිය සම්පූර්ණ කරගන්න පුළුවන්. ඒක නිසා මග්ගාමග්ග ඥාන දර්ශන විසුද්ධිය, ඒක නිසා පටිපදා ඥාන දර්ශන විසුද්ධිය, ඒක නිසා ඥාන දර්ශන විසුද්ධිය සම්පූර්ණ කරගන්න පුළුවන්. අවසානයේදී අනුපාදා පරිනිර්වාණයට පත් වෙන්නත් පුළුවන්කම ලැබෙනවා. ඒක තේරෙන භාෂාවෙන් කිව්වොත් අපේ අම්මා සිල් රැක්කොත් ඔය ඇත්තන්ට මේ මනුස්ස ජීවිතේ තව වැඩි කාලයක් ජීවත් වෙන්න දීර්ඝායුෂ ලැබෙනවා. පළවෙනි සිලපදයෙන් කෑම බීම ඉඳුම් හිටුම් ලබා ගන්න එකට බාධා ඇති වෙන්නේ නැහැ. දෙවන සිලපදයෙන් හින්දා හොඳ මිතුරන් ලැබෙනවා. පෞල් ජීවිත කඩාකප්පල් වෙන්නේ නැහැ. ඒ තමන්ගේ දූ දරුවෝ තමන් අත්හැරලා යන්නේ නැහැ. ඒ තුන්වෙනි සිලපදේ දැක්කොත් ඔය වගේ රකින රකින සිලපදවල හැටියට මේ ජීවිතේ කරදර නැතුව ප්‍රශ්න නැතුව සැනසෙන්නේ සුවසේ ඉන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට සිල් රැක්කොත් පෙරපිනුත් මතු වෙනවා. පෙර අකුසල් මතු වෙලා අඩු ආයසෙන් මැරෙන්න තියෙනවා නම් ඒක වැළකීලා ගිහිල්ලා දීර්ඝ ආයස ලැබෙනවා. ඒ වගේ සිල් රැක්කොත් හුඟක් ප්‍රතිඵල ලැබෙනවා. ඒ නිසා සිල් රකින්න ඕන. සිල් රැක්කට පස්සේ සිල් රකින මේ නාම රූප ධර්ම ආරක්ෂා කරගත්ත කෙනේ ඊළඟට හිත දියුණු කරගන්න කටයුතු කරන්න ඕන. සිල් රැක්ක පමණින් නිවන් දකින්න බෑ. ඔව් අපේ අම්මා එතකොට සිල් රැකලා
හිත දියුණු කර ගන්න ඕන හිත දියුණු කරන්නේ සතර ආරසක භාවනා වගේ සමත භාවනා විදර්ශනා භාවනා සමත භාවනා ආදී තමයි මෙතන කියවෙන්නේ ඊට පස්සේ අපි කෙලින්මම එන්න ඕනේ අපේ යාමේ භාවනා විදියට ditthi visuddhiyata දැන් සීල් රකින්න කෙනෙක් හිත දියුණු කරගෙන සතර ආරසක භාවනා වඩන කෙනෙක් අපේ අම්මා ඊළඟට එන්න ඕනේ මෙතන සත්වයෙක් නෑ පුද්ගලයෙක් නෑ ආත්මයක් නෑ මම කියලා කෙනෙක් නෑ මගේ කියලා දෙයක් නෑ මේවා නාම ධර්ම මේවා රූප ධර්ම කියලා නාම රූප ධර්ම අවබෝධ කරගන්න භාවනා කරන්න වෙනවා භාවනා කරගෙන නාම රූප ධර්ම අපිට පුළුවන් පඨවි ධාතු කොටස් 20ක් විදිහට ආපෝ ධාතු කොටස් 12ක් විදිහට තේජෝ ධාතු කොටස් 4ක් විදිහට වායෝ ධාතු කොටස් 6ක් විදිහට ඒ වගේම ආකාශ ධාතු විදිහට විඥාන ධාතු විදිහට අපිට පුළුවන් සත්‍යයේ පුද්ගලික ආත්මයක් නොවන දේවල් වෙනම ධාතු වශයෙන් දකින්න ඒ නාම රූප පරිච්ඡේද ඥානය ඇති කරගත්තට පස්සේ නාම රූප ධර්ම ඇති වෙන්නේ කොහොමද කියලා බලන්න ඕන එතකොට සර්වබලධාරී දෙවියන් වහන්සේ කෙනෙක් ලෝකේමවල නැහැ ඉබේ ලෝකේ ඇති වෙලා නැ කවුරුවත් නිර්මාණය කළා නැ ස්වභාවිකව ඇති වෙලා නැ මේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාවලිය වෙන්නේ මෙහෙමයි කියලා අපේ භාවනා දියුණුවට අවබෝධ වෙනවා අවිද්‍යා සංකාර විඥාන නාම රූප සලායතන පස්ස වේදනා තණ්හා උපාදාන භව ජාති ජරා මාන කියන ඒ අංග ටික ඒ කියන්නේ අපි මේ භාවනා කරමින් ඉදදී මේ අවබෝධය ඇති වෙන්නේ සියලුම සැක සංකා නැතුව මේව නාම රූප ධර්ම කියලා වැටහෙනවා ඒ දියුණුවත් එක්ක අපි යන්නේ ඊට පස්සේ අපි යන්නට ඕනේ මග්ගමග්ඥා දර්ශන විසුද්ධියට ඒකෙන් සන්තති සමුහ ආරම්මන කුත්‍ය ගණයන් වලට චත්තාලීසාකාර විපස්සනා භාවනා කමට දස විදර්ශනෝපක්‍රියසයන් පහු කරගෙන ඊට පස්සේ අපි එන්නේ උදයවි ඥානේ වගේ පටිපදා ඥාන දර්ශන විසුද්ධියට ඊකි ගමනාන්තේ වෙන්නේ සෝහන් සකදාගාමි අනාගාමි අරහත් කියන සතර මඟ සතර ඵලය මේ ජීවිතේදීම ලබන එක මේ මනුස්ස ජීවිතේදීම මගපල් ලැබීම තමයි වෙන්නේ අපි මෙන්න මේ විදිහට භාවනා කරමින් ඉදිරියට ගියොත් අනිවාර්යෙන් භාවනා කරන්න ඕන සම්මත කායන වසන මාර්ගඵලයක් ලබා ගැනීම සඳහා කායන වසනාවක භාවනා කරන්න ඕනේ අනිවාර්යයෙන්ම මගපල් ලබන්න නම් සතර සතිපට්ඨාන භාවනාව කරන්න වෙනවා ඔව් සතර සතිපට්ඨානේ කායානුපස්සනාවට අපිට තියෙනවනේ භාවනා ක්‍රම ගොඩක් එතනදී අපිට පුළුවන් රූපස්කන්ධය ගැන අවබෝධ කරගන්න බොහෝ කවුරු කරන්න දැන් ආනාපාන සති භාවනාවත් කායානුපස්සනාවටයි තියෙක ඉරියාපත භාවනාවත් කායානුපස්සනාවේ එකක් පටික්කුල මනසිකාරයත් කායානුපස්සනාවේ එතකොට දස අසුභාදී ඔක්කොම කායානුපස්සනාවට අයිති වෙනවා එතකොට කායානුපස්සනාව ඔස්සේ අපිට පුළුවන් හිත පිහිටුවා ගන්නකොට වේදනා චිත්ත ධම්ම කියන අනිත් අනුපස්සනාවන් උද්දීවුල කරගන්න එතකොට මේ ඔස්සේ අපිට සියල්ලම දියුණු කරගෙන මේ සතර සති පට්ඨානේ තුල හිත පිහිටෝපි හින්දා මේ ආත්මේ මම සත්‍යයා පුද්ගලයා කියන ස්කන්ධ ධාතු ආයතන ඉන්ද්‍රියන්ට කියලා අවබෝධ කර ගන්න පුළුවන්. ඕපින්වන්ත අපේ මහත්මයා ඒහපු ප්‍රශ්නේ මාර්ගඵලයක් ලබන්නට අභිධර්මයේ වගේ ගැඹුරු ධර්මයක් දැනගෙන ගන්න ඕනද කියලා අහුවාම අභිධර්මයේ දන්නේ නැතිව මගපල් ලබන්න පුළුවන්. අභිධර්මයේ දන්නවා නම් මගපල් ලබන එක අතිශයින් පහසුයි. මොකද අභිධර්මයේ දන්නේ නැත්නම් ගුරුවරයෙක් ඕන වෙනවා. ගුරුවරයා මග පෙන්නනවා. අභිධර්මයේ දැනගෙන හිටියත් ගුරුවරයෙක් ඕන. නමුත් අතනදී ගුරු උපදේශ ගොඩක් දැනගන්න වෙනවා. විශේෂයෙන් සිත ගැන කිව්වම සිත කියන්නේ මේ වගේ එකක්. වේදනා සංඥා සංකාරකෙන් චෛතසික මේ වගේ ඒවා. මෙන්න මේ විදිහට හිත හසුරවන්න ගුරු උපදේශ ගොඩක් ඕන වෙනවා. මෙතෙන්දිත් ගුරු උපදේශ ඕන නැතුව බෑ. නමුත් ගුරු උපදේශ වලදී ඒ අදාළ තැන් කියනකොටම Taman ධර්මකාරණාව දන්නවා. දැන් අභිධර්මයේ දන්නේ නැති සූත දේශනා වලින් විතරක් ධර්ම දේශනා කරන ස්වාමීන් වහන්සේලා බලන්න දේශනා කරනකොට ඒ දේශනාවම අභිධර්මයේ දන්න ස්වාමීන් වහන්සේලා මා දේශනා කරනකොට බලන්න වෙනසක් තියෙනවද නැද්ද
සූත දේශනා විතරක් දේශනා කරන ස්වාමීන් වහන්සේ නමක් දේශනා කරද්දී ඔබ දැනගන්න කරුණේ අභිධර්මයේ දැනගෙන දේශනාවක් කරද්දී ඔබ දැනගන්න ගන්න කරුණේ ගත්තාම මහ විශාල පරාසයකට වෙනසක් තියෙනවා. පින්වන්ත අපේ මහත්මයා එතනදී පස්සක මහණුන් කියලා කියන්නේ පදුමුත්තර බුදුරජාණන් වහන්සේගේ ශාසනයේදී චිරරාත්‍රාක්තයෙන් අතර අගතන්තුරු ලබන්නට ප්‍රාර්ථනා කරපු කොණ්ඩඤ්ඤ තාපස්තුමා වගේ කල්පලක්ෂය පාරමීදම් පිරූ උතුමෙකුත් ඉන්න පදුමුත්තර බුදුරජාණන් වහන්සේ කාලේ පළමු භික්ෂුන් වහන්සේලා බවට පත් වෙන්නට විවරණ ලබාගත් කල්පලක්ෂයක කාලයක පාරමී ධර්ම තියෙන ඒ පාරමිතා කාලයේ අතීතයේදී ඔය කියන ප්‍රඥා පාරමිතාවී කියන්නේ අපි මේ ස්කන්ධ ධාතු ආයතන ඉන්ද්‍රියයන් ඉගෙන ගන්න එක ප්‍රඥා පාරමිතාවට නයිති. ඒ ප්‍රඥා පාරමිතාවයි දාන සීල නික්කම වගේම විරිය කාන්ති සච්ච අදිත්තාන මිත්තා උපේක්ඛා ආදී සියලු පාරමී ධර්ම අරතරම් පළමු භික්ෂූන් වහන්සේලා බවට පත්වෙන තරම් හේතු සම්පත් ඇතිවන විදියට දියුණු කරගත් උතුමා. ඒතු මේ ජීවිතයේ නැති වුණත් අතීතයක සම්පූර්ණයි. දාරුචීරිය මහරහතන් වහන්සේටත් උත්තරේ ඒකයි. දාරුචීරිය මහරහතන් වහන්සේ හිතගෙන බණපද දෙක තුනක් ඇහුවනම් ඇයි අපිට බැරි කියලා තර්ක කරනවනේ? කවුද මෙතන ඉන්නේ දාරුචීරිය මහරහතන් වහන්සේ වගේ පදුමුත්තර බුදුරජාණන් වහන්සේගේ ශාසනයේදී වහා අභිඥා ලැබෙන බිස්සුන් වහන්සේ නමක් දැකලා ඒ බිස්සුන් වහන්සේ වගේ මමත් වහා අභිඥා ලැබෙන බිස්සුවක් බවට පත් වෙන්න ඕන කියලා පින්දහම් කරලා බුදුරජාණන් වහන්සේගේ නිවරණ ලැබලා ඊට පස්සේ පාරමිතා පුරාගෙන ඇවිල්ලා අවුරුදු 20000ක් කාලයක් අපේ මේ කාසේ බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ මහණදම් පුරලා ඒ හේතු සම්පත් ඇතුව ආපු උත්මේ කවුද මේ ශාලාවේ ඉන්නේ? එක බුද්ධ ශාසනයක එක දාරුචීරිය මහරහතන් වහන්සේ නමයි හම්බ වෙන්නේ. ඉතින් ඒ කතාව සම්පූර්ණයෙන් දන්නේ නැති කමද? ඒකයි අභිධර්මයේ දැනගන්න ඕන කියන්නේ. අභිධර්මයේ දන්නව නම් ඔය ඇත්ත විශිෂ්ටයෝ. පින්වන්ත අපේ අම්මා අනුස්සති භාවනාවන් අයිති වෙන්නේ සමත භාවනාවලට. බුද්ධානුස්සති, ඒ වගේම ධම්මානුස්සතිය, සංඝානුස්සතිය, චීලානුස්සතිය, ත්‍යාගානුස්සතිය, උපසමානුස්සතිය, දේවතානුස්සතිය, මානානුස්සතිය ආදී විදිහට තියෙනවනේ 10ක්. එතකොට මේ අනුස්සති භාවනාවන් වලදී අපිට පුළුවන්කම ලැබෙනවා අපේ අම්මේ උපචාර සමාධිය. ඒ කියන්නේ රූපාවචර ධානවලට කලින් තියෙන උපචාර සමාධිය දක්වා දියුණු වෙන්න අපි මේ ඉන්න කාමාවචර මට්ටමේ යන්න පුළුවන් උපරිම දියුණුව පරිකරම නිමිති උද්ඝහ නිමිති ප්‍රතිභාග නිමිති පහු කරලා විතක්ක විචාර පීතිසුඛ ඒකාග්‍රතාවයන් බලවත් තියෙන ඒ තාම ධාන ලැබුවේ නැති ධානවලට කලින් මේ කාම භූමියේ උපරිම දියුණුව වන උපචාර සමාධිය දක්වා අපිට යන්න පුළුවන්කම ලැබෙනවා අනුස්සති භාවනාවලින්. අපි අතරමැද ඕනම වෙලාවක පුළුවන් ඒක විදර්ශනාවට හරවන්න. විශේෂයෙන්ම විදර්ශනා භාවනා කරන සුස්ක විදස්කිය විදියට කෙලින්ම විදර්ශනාවට යන කට්ටියට අපි කියනවා බුද්ධානුස්සති වගේ සතර අරසක භාවනාව වඩලා පුරුදු කරගන්න කියලා. පින්වන්ත අපේ අම්මා ආනාපානසති භාවනා කරන අතරේදී බුද්ධානුස්සති මානානුස්සති වගේ භාවනා කළාට කමක් නැද්ද කියලා ඇහුවොත් ඕනෑම කෙනෙක්ට අපි මුලින්ම සතරාරස්සක භාවනා බුද්ධානුස්සති මෙත්තාචේ අසුභම් මරණස්සති කියන බුද්ධානුස්සති භාවනා, මෛත්‍රී භාවනාව, අසුභ භාවනාව, මරණානුස්සති භාවනාව කියන භාවනා ක්‍රම හතර කරන්න කියලා කියනවා. ඒ භාවනාවක සුස්ක විදර්ශකයක් විදිහට කෙලින්ම ධානය ලබන්නේ නැතුව විදර්ශනාවට කෙලින්ම යන අයටත් අපි ඒ ටික කරන්න කියලා කියනවා. අපි යන්නේ ඒකට හේතුව තමයි බුද්ධානුස්මෘතියෙන් අපිටුල සද්ධාව ඇති කරනවා. සද්ධාව ඉන්ද්‍රිය ධර්මයක්. ඒ වගේම මෛත්‍රී භාවනාවෙන් අපේ දේසහි තරහයම නවත්තනවා. ඒක අපේ සසරට අතිශයින් උපකාර වෙනවා. ඒ වගේම අසුභ භාවනාවෙන් අපි යන්නේ
අපිට රාගේ දුර්වල කරලා දාලා ගන්න පුළුවන්කම ලැබෙනවා මානානුසති භාවනාවේ නුවණ දිනු කර ගන්න පුළුවන්කම ලැබෙනවා දැන් අපේ ප්‍රධාන භාවනාව ආනාපාන සතිය නම් ආනාපාන සතියෙන් ධාන ලබාගෙන ධාන වල තියෙන නාම ධර්ම වලින් ධිට්ඨි විසුද්ධිය සම්පූර්ණ කරගෙන ඒ පටන් ගන්න විදර්ශනාවෙන් ඉස්සරහට එන්න නම් අපේ බලාපොරොත්තුව ඒකට අපි කලින් සතරාරසක භාවනාව වඩලා මේ විදියට හිත හොඳට හරිගස්සගෙන සකස් කර ගන්න ඕන එතකොට ආස්ව අනුසේ වගේ සිතේ අර පවතින කෙලෙස් ධර්ම දුර්වල වෙලා හිත හොඳට සකස් වෙනවා අපේ අම්මහෙවේ අභිසංවිධාන පීත සම්බන්ධ අභිසංවිධාන පීත කවුරු කවුරු වෙනුවෙන් දේශනා කළ එකද ඒකේ අර්ථය මොකද ඒක කුමක් සඳහාද තියෙන්නේ කියලා අපේ අම්මේ නමෝ යුත්තේ යුත්තේ පච්චේති පච්චේති මේ විදිහට නෙන්නේ එතකොට අභිසංවිධාන පීත කියන්නේ පසු කාලීනව සකස් වුණු එකක් භාගවතුන් වහන්සේ දේශනා කළ විදිහට ඒක එහෙම කියුණාට පසු කාලයේ හයර ජයමංගල ගාථා වගේ පසු කාලයේදී සකස් වුණු පිරිතක් තමයි අභිසංවිධාන පීතේක මහායාන ආවාසයෙන් ඇතුළු වුණු එක. එහෙම වුණාට ඒක පාවිච්චි කිරීමේ වරදක් නැහැ. ප්‍රතිඵල ගොඩක් ලබා ගන්න පුළුවන්. අභිසංවිධාන යන්ත්‍රයේ මුගක් අය පාවිච්චි කරනවා. ඉතින් ඒක ගැටලුවක් නෙවෙයි. ඒක අක්ෂර පිහිටවල තියෙන ඝන පිහිටීම් ස්වභාවයත් එක්ක නමුත් ඒක භාගවතුන් වහන්සේගේ දේශනාවක් නෙවෙයි පසු කාලීන දෙයක්. ඔය පින්වන්ත අපේ මහත්මා ජීවත් ඉන්න ඔය ඇත්තන්ට චාතුරු මහරජගේ පහළ සත්ව කොට්ටාසයක් වන යක්ෂ නාග කුම්භාණ්ඩ ගන්ධබ්බ කියන පිරිස වලින් කරදර එන්න පුළුවන්. ආවේශ වීම, හිරිහැර වීම, කරදර උපද්‍ර විවිධව එන්න පුළුවන්. මනුස්සයින්ට අමනුස්සයින්ගෙන් කරදර එනකොට ඒ කරදර එන එකයි අපි ඥාතීන්ට පින් අනුමෝදන් කරලා අපි පින් රැස් කර ගැනීම දෙක සමහර අය පටලව ගන්න ඒකත් ඉරවුල් කරන්න මෙතෙන්දී මොකද ඥාතීන්ට පින් දෙන්න සමහර කට්ටිය ගෙවල් වල බයයි ඒ බය වෙන්නේ පින් දුන්නට පස්සේ ඒ අය අපිට කරදර කරයි කියලා හිතලා ඒ ඥාතීනොත් යක්ෂය වගේ මට්ටමකට දාලා තියෙන්නේ ඒක වැරදි ඥාතීන්ගෙන් පරදත්තූප ජීවී තැන්වලට පත් වෙලා ඉන්න කට්ටිය අපි හොයාගෙන එනවා හොයාගෙන එනවා ඒ අය ඒ අයට කෑම බීම ඉදුම් හිටුම් ඇඳුම් පැළඳුම් අවශ්‍ය වුණාම ඒ අයට ඒ තැන්වල ඒවා නැති හින්දා අපි පින් අනුමෝදන් කළාම අතින් අතට දුනු දෙයක් වගේ ලබා ගන්න පුළුවන් හින්දා ඒතු ඔව් අපේ මහත්මා තිරෝකුඩ සූත්‍රයේ ගැන සඳහන් වෙනවා පටන් ගන්නත් ඒකනේ අපි බුදුරජාණන් වහන්සේට වේළුවනාරාමය කියන රාජකීය උනුයන බිම්බිසාර මහරජුතුමෝ පූජා කරපු දවසේ රජතුමාගේ පුස්ස බුදුරජාණන් වහන්සේ කාලේ සම්බන්ධ නෑදෑ පිරිසක් ඇවිල්ලා හිටියා. ඒ ඇවිල්ලා හිටියේ නෑදෑ පිරිසේ රජතුමා පින් අනුමෝදන් කළේ නැති හින්දා ඒ කට්ටිය කලබලකාරී විදියට මාලිගාවේ හැසිරුණා. ඒ සිද්ධිය නිසා තමයි බුදුරජාණන් වහන්සේ පින් දෙන්න කිව්වේ. අපි පින් නොදුන්නොත් පරදත්තූප ජීවියයි අපිට කලබල කරනවා. ඒ නිසා පින් දෙන්න ඕනේ. ඒකයි මේ කියන කාරණාවයි දෙකක්. එකක් නෙමෙයි දෙකක්. පරදත්තූප ජීවියයි කියන්නේ මියගිය ඥාතියන්ට ඔබ ගෙවල් වල අනිවාර්යෙන් පින් දෙන්න ඕනේ. හැබැයි ඔබට කරදර උපාද්‍රව කරන්නේ ඒ අය නෙමෙයි. පින් නොදුන්නත් නම් කරදර කරනවා. හැබැයි ඔය ඇත්තන්ට කරදර උපාද්‍රව කරන්නේ යක්ෂ නාග කුම්භාණ්ඩ ඒ වගේම ගන්ධබ්බ කියන ඔන්න ඔය පිරිස. ඒ අමනුස්සය. ඒ ඇගේ යක්ෂය එහෙම හරි දඩප්පර.
වෛශ්‍යවන දෙවියන්ට තියෙන්නේ. දැන් අපේ මහත්මා හපුවේ අටනාටිය පිරිත සම්බන්ධ ප්‍රශ්නේ දැන් විස්තර කරන්නේ. එතකොට පින්වත්නි වෛශ්‍යවන දෙවියන්ට තියෙන්නේ යක්ෂයොත් අනිත් ඒ සතරවරන් දෙවියන්ට තියෙන්නේ කුම්බණ්ඩ, ගන්ධබ්බ, නාග ඒ පිරිසුත්. විවිධ විදිහට අපිට කරතර කරන්න පුළුවන්. ඒ අය ඔය ඇත්ත ඉන්න වටා එක එක හේතු නිසා ඉන්න පුළුවන්. සමහරලාට ඔබත් එක ජම්මාන්තර වෛරක්කාරයෝ විදිහට ජම්මාන්තර වෛරක්කාරකම් හැදෙනවා. ඒ වගේම සමහරලාට ඔය ඇත්ත වටා ඒ අය ඉන්න පුළුවන්. ඔබ දැන් ඉන්න දීපලවල පැරණි අයිතිකාරයෝ විදිහට ඔය ඇත්ත වටා ඉන්න පුළුවන්. සමහරලාට වෛශ්‍රවණ දෙවියන්ගෙන් වරන් අරගෙන ඒ ප්‍රදේශයේ බාරව ඉන්න කෙනෙක් විදිහට යක්ෂ සේනාධිපතියෙක් විදිහට ඒ අය විවිධ විදිහට ඔබට කාදර පීඩා කරන්න පුළුවන්. එහෙම කාදර පීඩා කරනකොට මෙන්න මේ අය මේ යක්ෂයා අපිට ආවේශ වෙනවා, මේ යක්ෂයා අපිට කාදර කරනවා, මේ විදිහට ඔබට උදව් ගන්න පුළුවන් පිරිසක් ඉන්න ඕන. ඒ පිරිස තමයි සතරවරන් දෙවිවරු සහ ඉංගිහලට ඉන සක්‍ර දිව්‍ය රාජයා. එතකොට සක්‍ර දිව්‍ය රාජයා තාවතිස්සේ දෙවියෝ, තවතිසාවට අධිපති දෙවියෝ, තෙත්තිස්ස කියලා කියන්නේ එතුමාට. එතන මගමානවකයා විදියට කලින් හිටියේ. තවතිසාවැසි ඒ සක්‍රදීව රාජයා යටතේ තමයි සතරවරන් දෙවිවරු ඉන්නේ. ඒ කියන්නේ වෛශ්‍රවන් දතරාෂ්ට්‍ර විරුද්ධ විරූපාක්ෂ කියන සතරවරන් දෙවිවරු. ඒ සතරවරන් දෙවිවරුන්ගෙන් වෛශ්‍රවන දෙවියෝ තමයි බුදුරජාණන් වහන්සේට කියන්නේ අනිත් දෙවිවරුත් එක්ක ආපු වෙලාවේදී ස්වාමීනි උපාසක උපාසිකාවන්ට බිස්සු බිස්සුණීට කරදර වෙනකොට අපිට හඳ ගහලා කියන්න, එතකොට අපි මේ අයව ආරක්ෂා කරගන්නම් කියලා. එතකොට ඔය ඇත්තන්ගේ නිවෙස්වල අටනාටියේ පිරිත ඔබ දිත්තේ සජ්ජායනා කරනවා නම් ඔය ඇත්තන්ට පුදුම රැකවරණයක් හම්බ වෙනවා. අමනුෂ්‍යයෙන් කරදර ආවට පස්සේ ලක්ෂ දෙක තුන වියදම් කරලා මාතර පැත්තට ගිහිලා ගෙන්නව ගන්නවට වඩා ඔය ඇත්තන්ට gedara nomileema pirith kila rakawane laba ganna puluwa. ඔබ කියලා ඒ දේ සාර්ථක මදි නම් ඔබට වඩා වැඩි සීලාදී ගුණ ධර්මයේ පිහිටි මහා සංඝරත්නයේ වඩමවාගෙන මේ පිරිත හරියට පේවිලා හරියට කළොත් අර කරදර ඔක්කොම නැති කර ගන්න පුළුවන්. ඒ නිසා ගෙවල් වල අටනාටියේ පිරිත කියන්න බය වෙන්න එපා. ඔය පින්වන්ත අපේ අම්ම ඇහුවේ ආමිස පින්කම් ගැන. දැන් දැන් වැඩිපුර කියනවා ආමිස පින්කම් වැඩක් නැහැ, ආමිස පින්කම් නොකළ යුතු දෙයක්. ගෙවල් වලට පවා ඇවිල්ලා කියනවා ප්‍රතිපත්ති පින්කම් ප්‍රතිපත්ති පූජාවය කරන්න ඕන, ආමිසය කරන්න එපා කියලා සමහර දේශකයෝ එහෙම කියනවා කියලානේ. අපේ අම්මේ ඒක මෙන්න මෙහෙම තේරුම් ගන්න ඕන. ඒ කතාව සම්පූර්ණයෙන්ම වැරදි එකක්. ආමිස පින්කම් කරන්න එපා, ප්‍රතිපත්ති විතරයි කරන්න ඕනේ කියලා කවුරු හරි කියනවා නම් ඒක නා රූපය ගැන දන්නේ නැති කෙනෙක්, වේදනා සංඥා සංකාර විඥානයන් ගැන දන්නේ නැති කෙනෙක්. අපේ අම්මේ ඒ ප්‍රශ්නේ ආපේක ගොඩක් වටනවා. ඒ ප්‍රශ්නේ මේ හැමෝටම ප්‍රයෝජනවත් හින්ද හැමෝ වෙනුවෙන් ඒක ඇහුවෙත් මෙන්න මෙහෙමයි. මේක තේරුම් ගන්න ඕන. අපේ රූපය මේ මොහොතේ චිත්තස්සන 17ක වගේ ආයු කාලයකින් හේතු නිසා ඇති වෙලා නැතුව යනවා. නැති වෙද්දීම නැවත ඇති වෙනවා, නැවත ඇති වෙනවා, නැවත නැති වෙනවා, අකණ්ඩවම සිද්ධ වෙනවා. අපේ රූපයේ රූප කලාපවල මේ වෙලාවේ ගත්තාම රූපස්කන්ධයේ සමහර ඒවා උපාදක්ෂණේ, සමහර ඒවා බංගක්ෂණේ, සමහර ඒවා තිතික්ෂණ 49 විවිධ අවස්ථාවල තියෙන්නේ. ඒ නිසා මේ රූපේ මේ වෙලාවේ ඇතිව නැතුව යනවා කියනක අපිට පේන්නේ. හැබැයි අවුරුදු 10කට කලින් රූප අරන් බැලුවොත්, ඒ කියන්නේ අවුරුදු 10කට කලින් ඔබේ ඡායා රූපයක් අරගෙන අද කණ්ණාඩිය ළඟට ගිහිල්ලා බැලුවොත් පැහැදිලිව වෙනස්
සුණු බව පේනවා මේක සිද්ධ වුණේ සනේක්ෂණය අපාසා එතකොට සනේක්ෂණය අපාසා රූප ඇතිව නැතු යනකොට නැතිවෙන හැම මොහොතකම ඇති වෙන්න හේතු අතර උණුසුම ආහාර සිත වගේම කර්මය කියන හේතුවත් බලපානවා එතකොට කර්මජ චිත්තජ රූප කියන එක අතිශයින්ම බලවත් රූප කර්මජ චිත්තජ ඒවා අපේ අම්මලා උදේට බුදුන් වන්දනවා නම් ගෙවල්වල කර්මජ චිත්තජ රූපයෝ අපේ අම්මලව නිදුක්ක නිරෝගීව සුවපත් කරනවා පෙරපින් මතු කරනවා අපේ අම්මලා උදේ හවස ගෙවල්වල බුද්ධ පූජාව තියෙනවා නම් උදේ හවස ගෙවල්වල අපේ අම්මලා පිරිත් දේශනා කරනවා නම් අපේ අම්මලා ගමේ පන්සලට ගිහිල්ලා බෝධි පූජා පින්කම් තියෙනවා නම් ස්වර්ණමාලී චෛත්‍ය රාජානන් වහන්සේ ළඟ পদවි ඉතිහාර කුසලයන් සිද්ධ කරමින් අපේ අම්මලා කංචක පූජා කරනවා නම් ඒ විදිහට පහන් දැල්වීම පින්කම් කරනවා නම් ඒ හැම පින්කමකටම කලින් ඇතවන ඇතිවන පූර්ව චේතනා වාරේ ජවන් සිත් වලට විපාක හම්බ වෙනවා මුංචන චේතනා වාරේ ජවන් සිත් වලට විපාක හම්බ වෙනවා අපේ චේතනා වාරේ පින්කමෙන් පස්සේ සතිය මාසයක් අවුරුද්දක් ගිහිල්ලා හරි අර පින්කම ගැන මතක් කරනකොට හැම වෙලාවෙම ඒ කුසල් ඇත් වෙනවා ඒ කියන්නේ දැන් පින්කම් කළාට පස්සේ අපි අපේ නෑදෑයින්ට ඇවිල්ලා කිව්වහම මම මේ වගේ පින්කමක් කළා අනුමෝදන් වෙන්න කියලා කියන්නේ අපි පත්තිපත් අනුමෝදනාවන් දන්න හින්දානේ හැබැයි සමහර පඬිත නෑදෑයෝ අපිට කියනවානේ කොයි ඉතින් දුන්නට අත් ඇල්ල නෑනේ තාම අල්ලගෙන ඕක අමතක කළා දාන වගේ කතාවක් ඒක සම්පූර්ණයෙන්ම වැරදි අපි පින්කම් කළාට පස්සේ අපේ චේතනාවාදී කරපු පින්කම නැවත නැවත කල්පනා කරන්නත් ඕනේ නැවත නැවත පින්කම් මතකයට ගන්න ඕනේ එතකොටත් අපිට ඇති වෙන්නේ චවන්සීත් මේ ඇතිවන පූර්ව චේතනා මුංචන චේතනා අපේ චේතනාවලට රූප වගේම නාම ධර්ම වලටත් විපාක ලබා දෙන්න පුළුවන් ඉතින්දී අපේ හිත ගත්තාම අපේ හිතේ අපේ යම්මේ ඇසේ ඇති වෙන්නේ සිත් දෙකයි එක කුසල විපාක චක්කු විඥානේ අනික අකුසල විපාක චක්කු විඥානේ කුසල විපාක චක්කු විඥානේ ලස්සන රූප ආදිය පේනවා අකුසල විපාකෙන් අහපත් දේවල් පේනවා එතකොට කුසල විපාක චක්කු විඥානේ ලැබෙන්න අර වගේ පින්කම් උපකාර වෙනවා ඇස් හොඳට පේන්නත් ඕන ඒකටත් අර ඇස් පේන විදිහේ පින්කම් උපකාර වෙනවා කන් ඇහෙන විදිහේ පින්කම් උපකාර වෙනවා ඝන සුවඳ දැනෙන්නේ ඒ විදිහේ පින්කම් උපකාර වෙනවා මේ කායික නිරෝගීකම් වලට ඒ පින්කම් උපකාර වෙනවා විශේෂයෙන් අන්දගුලි බිහිදී මන්දබුද්ධික වගේ ඇයට අප උපස්ථාන කරනකොට ඒ වගේ පෙරලා කුසලේ තමන්ව නිදුක් නිරෝගීව සුවපත් තබනවා තමන් සිල්වත් තමන්ට වඩා සීලාදී ගුණයෙන් වැඩි උතුමන්ට අප උපස්ථාන කරදි සංඝ රත්නේ වගේ තවත් ආනිසංස මහත්ඵල බොහොම ප්‍රමාණවලට ලැබෙනවා ඒක සිද්ධ වෙන්නේ මෙන්න මේ ක්‍රමයට අපේ චිත්ත වීති වල තියෙනවා අපේ යම් ජවන් සිත් කියලා සිත් වර්ගයක් ඒ ජවන් සිත් වල පළවෙනි ජවණයට පුළුවන් ditta dhamma vedane විපාක ලබා දෙන්නේ මේ ජීවත් ඉන්න කාලෙදී කුසල වුණත් අකුසල වුණත් ඒ වගේම ඒ ජවන් සිත් වල අන්තිම ජවන් හිතට පුළුවන් උපපාති වේති විපාක ලබා දෙන්නේ ඊළඟ භවයට විපාක ලබා දෙන්නේ කුසල වුණත් අකුසල වුණත් මැද ජවන් සිත් පහට පුළුවන් කවදායි දවසක අපි රහත්ත පීනුවම් පානකම් විපාක ලබා දෙන්න ඒ කියන්නේ අපි මේ කරන පින්කම් කිසිම දවසක අපත යන්නේ නැහැ ඔය ඇත්ත පුළුවන් තරම් බුදුන් වඳින්න බෝමලු අමදින්න වත් පිළිවෙත් කරන්න අම්මට තාත්තට සලකන්න වැඩිහිටියන්ට ගඩු කරන්න අසයනේට උපස්ථාන කරන්න ආරාම රූපා වන රූපා ඊචනා සේතු කාරකා පපංච උද පානංච ඊ කරෙන්ස උපස්සයන් මල්ලතු වවන්න කෘතිම වනාන්තර හදන්න ස්වභාවික වනාන්තර රකින්න පළතුරු අතු වවන්න ඒ වගේ සතා සීපාව හැසිරෙන විදිය දැක දැක සතුටු වෙන්න ඔබේ කොටස වගේම සත්තුන්ටත් ඒ ගස්කොළන් වල කොටසක් වින් කරලා තියන්න ඒ වගේම පාලං ඊදඩු හදන්න ඔබ පාරේ යනකොට ඔය ඇත්තන්ගේ කකුල මොකක් හරි ගලක හැප්පිලා ඔබට තුවාල වෙනවා රිදුනා නම් ඔය ඇත්ත ඒක අනිත් ඇයට වෙයි කියලා කරුණාව උපදවාගෙන ඒක පැත්තකට කරන්න ඔය ඇත්ත හැම වෙලාවෙම හිත කරුණා මෛත්‍රිය පිනු යහපත් සිත් බවට පත් කර ගන්න. ඒ අදාළ ක්‍රියාවේත කලින් පූර්ව චේතනා වාරයත් ක්‍රියාව කරමින් ඉන්නකොට මුංචන චේතනා වාරයත් ක්‍රියාවෙන් පස්සේ අපර චේතනා වාරයත් ජවන් සිත්වල පළවෙනි ජවනයේට ජීවත් ඉද්දි අන්තිම ජවනයේට ඊළඟ භවයට මැද ජවන් වලදී මේ කවදාය දවසක රහත්ත පිනුවම් පානකම්ම සෝහන් විලා සත්තක්කතු පරන් විදියට සංසාරීන සිද්ධ වුණත් ඉතෙක් කාලය අනිවාර්යෙන් විපාක හම්බ වෙනවා ඒ නිසා කරගන්න පුළුවන් මොකක් හරි පින්කමක් තියනවාද අනිවාර්යයෙන්ම කරගන්න
ප්‍රශ්න ලියලා තියෙනවද? විස්තර කරනවා. ඔව්. ධම්මදායාද සූත්‍රයේ වගේම අපි ස්පුබ්බීව දාන මේ චලංග දාන සූත්‍රයේ වගේ මේ විස්තර තියෙන ඔය ඇත්තු අනිවාර්යයෙන්ම පින්කම් වලදී නම් බය වෙන්න එපා. පින්කම් කරගන්න බය වෙන්න එපා. පින්කම් කරගන්න. පින්කම් කරගන්න බය වුණොත් සංසාර ගමනේදී ගොඩක් දේවල් අඩුපාඩු වෙයි නේද? සංසාර ගමනට ගොඩක් බය වෙන්න වෙනවා. ඊළඟට අහලා තියෙන ප්‍රශ්නේ මේ ලියලා යොපුවා. දැන් ඔය ඇතුළ ලියලා අපිට මේ ලැබෙන සලස් යොපුවා. යෝනිසෝ මනසිකාරී යනුවෙන් විස්තරයක් කර දෙන්න ස්වාමීනි කියලා. යෝනිසෝ මනසිකාරී ඇති වෙන්නේ පරතෝගෝසේ තියෙද්දි. ධර්මයේ අහුන් කර දෙද්දි. ධර්මයේ අහුන්කන් දුනු අය ධර්මයේ දැනුවත් වුණාම දැනගන්නවා මේ රූප හටගන්න හේතුන්ගෙන් කියලා. මේ වේදනා සංඥා සංකාර විඥානය හටගන්න හේතුන්ගෙන් කියලා. එතකොට මේ රූප වේදනා සංඥා සංකාර විඥාන ආදී හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් කියලා. මේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් වුණු රූප වේදනා සංඥා සංකාර විඥානයන් පිළිබඳව නුවණින් විමසා බලනවා. නුවණින් ගැඹුරින් විමසා බලනකොට ඒවා පිළිබඳ සත්පුද්ගල ආත්ම සංඥා නැතුව ඒවායේ සැබෑ ස්වභාවය හොඳට වැටහෙන පටන් ගන්නවා. යෝනිසෝ මනසිකාරී තියෙනවන හැම කුසලයක්ම එතන ඇති වෙනවා. යෝනිසෝ මනසිකාරීට විරුද්ධ එක අයෝනිසෝ මනසිකාරී තියෙනවන හැම අකුසලයක්ම එතන පටන් ගන්නවා. ඊළඟට අහලා තියෙන ප්‍රශ්නේ ස්වාමින් වහන්සේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පැහැදිලි කිරීමක් කරන්න කියලා. මම හිතන්නේ අපි ඉස්සෙල්ලා අර ප්‍රශ්නෙකට අදාළව පැහැදිලි කරපු හින්දා ඒක දැන් දීර්ඝ වශයෙන් කරන්න අවශ්‍ය නැහැ. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තමයි ඔය ඇත්තු පිළිපදින්න තියෙන එකම ප්‍රතිපදාව. ඒකට මධ්‍යම ප්‍රතිපදාව කියලා තියෙනවා. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සීලස්කන්ධයේ විදිහට සම්මා කම්මන්ත වාචා ආජීව, සමාධිස්කන්ධයේ විදිහට සම්මා වායාම සති සමාධි, ඒ වගේම ප්‍රඥාස්කන්ධයේ විදිහට සම්මා දිට්ඨි සංකප්පය උතියෙන්නේ. සම්මා දිට්ඨිය කියලා කියන්නේ නිවැරදි දැක්ම. නිවැරදි දැක්ම කියලා කියන්නේ තියෙන දේ තියෙන විදිහට දකින ස්වභාවයට. ඒ කියන්නේ කම්මස්සකතා සම්මා දිට්ඨිය, කර්ම කර්මඵල විපාක දෙන විදිය ගැන අපිට නිවැරදි දැක්මක් තියෙන්නට ඕනේ. චතුසත්‍ය සම්මා දිට්ඨිය, චතුරාර්ය සත්‍ය ධර්මයේ ගැන නිවැරදි දැක්මක් අපිට තියෙන්න ඕනේ. ධ්‍යාන මාර්ග සම්මාදිට්ඨිය, ධ්‍යාන මාර්ග ඵලයන් පිළිබඳ නිවැරදි දැක්මක් තියෙන්න ඕනේ. සමහර කට්ටිය ධ්‍යාන වලට විරුද්ධව කතා කරන එක කරන්න බෑ. ධ්‍යානලාභී උතුමන් තිහේතුකව ඉන්න මගපල්ලාභී රූපාවචර බ්‍රහ්ම ලෝකවල එහෙම ඒ මේ රූපාවචර බ්‍රහ්ම ලෝකවල මගපල නොලැබූ ධ්‍යානලාභී උතුමන් මගපල පවා ලබා ගන්නවා. එතකොට ධ්‍යාන මාර්ග ඵල ගැන නිවැරදි දැක්මක් තියෙන්නට ඕන. මේ වගේ සම්මා දිට්ඨිය තියෙන කාරණාව සම්බන්ධ නිවැරදි දැක්මක් තියෙන්නට ඕනේ. සම්මා සංකප්ප, නෙක්ඛම්ම අව්‍යාපාද අවිහිංසා සංකප්පය, කාමයන්ගෙන් වෙන්වීම නෙක්ඛම්ම සංකප්පය, අව්‍යාපාදිකයන් තරහ යන්නේ නැති මෛත්‍රිය, අවිහිංසා සංකප්පයක හිංසාවක් කරන්න නැති කරුණාපූර්ණ හදවත් ඇති ඒ ස්වභාවය. එතකොට එහෙම ස්වභාවය චිත්තසන්තති වල නිතර තියෙන්න ඕන. සම්මා කම්මන්ත වාචා ආජීවයන් ඉස්සෙල් විස්තර කරපු හින්දා ඒක විස්තර කරන්නේ ඒ විදිහට ඒක තේරුම් ගන්න ඕන. ඊළඟට අහලා තියෙන ප්‍රශ්නේ තමයි ස්වාමින් වහන්සේ අභිධර්මයේ කියන දේ අපහට පහදා දෙන්න කියලා. පින්වත්නි අභිධර්මයේ කියලා කියන්නේ ධර්ම විනයේ ධර්මයට ඇතුළත් දෙයක්. අභිධර්මයේ කියලා කියන්නේ බුදුපියාණන් වහන්සේ දේශනා කරපු හැම සූත දේශනාවකම ඇතුළාන්තයේ කියවෙන චතුරාර්ය සත්‍ය ධර්මයේ දුක්ඛ සත්‍යයට අදාළ විඤ්ඤාණස්කන්ධ පංචපාදානස්කන්ධේ විඤ්ඤාණස්කන්ධේ කියලා කියන සිත සම්බන්ධව අංග සම්පූර්ණව පැහැදිලි කරලා තියෙන චිත්ත පරමාර්ථය උගන්වන තැන. ඒ වගේම වේදනා සංඥා සංකාරා ස්කන්ධේ කියලා නාමස්කන්ධ තුනකින් විස්තර කරලා තියෙන දෙපනස් චෛතසික වන අපේ චෛතසික 52 වේදනා සංඥා චෛතසික වගේම චේතනාවසා ඉතිසයි චෛතසික 49 කින් මේ 50ම ඇතුළත් චෛතසික 52 ඒ පරමාර්ථය. ඒ වගේම
රූපස්කන්ධයේ අටවිසි රූපවල පටවියාපෝ තේජෝ වායෝ කියන මහා භූත රූප හතරක් උපාදාය රූප 24ක් කියන අටවිසි රූපම තියෙන තැන. එතකොට චිත්ත චෛතසික රූප කියන මේ පරමාර්ථ ධර්ම හතර පංච උපාදානස්කන්ධයට අදාළ අංග සම්පූර්ණ විස්තරය ඒ වගේම ඉන්හාට ගිය ඒකේ පැවැත්ම නැවැත්මක් කරන්න පුළුවන් නිවන වන නිබ්බාන පරමාර්ථයේ මේ සතර පරමාර්ථ ධර්ම තමයි අභිධර්මයේ අභිධර්මයේ දේශනා කරමින් සරියුත් මහරහතන් වහන්සේටත් අනවතත් විල්තේදී දේශනා කරලා සරියුත් මහරහතන් වහන්සේ සිස්ස ස්වාමීන් වහන්සේලා 500 නමට උගන්නලා ඒ විදිහට තමයි අපිට අංග සම්පූර්ණ වෙනම අභිධර්මයේ දැනගන්න පුළුවන්කම ලැබුණේ. නමුත් හැම සූත්‍ර ධර්ම දේශනාවක් ඇතුළේම අභිධර්මයේ මිශ්‍රව තියෙනවා. ඊළඟට අහලා තියෙන ප්‍රශ්නේ තමයි ස්වාමින් වහන්සේ අවසරයි අන්තිම චුතිසිත ගැන පැහැදිලි කිරීමක් කරන්න අපි කරන කුසල් පමණක් මතකයේ තබාගත යුතුයි නේද කියලා. සත්පුරුෂ පින්වත්නි අන්තිම චුතිසිත කිව්වහම ඔය ගැන ලොකු වැරදි වැටහීමක් තියෙනවා සමාජේ. සමාජ කට්ටිය කියනවා චුතිහිත හදා ගන්න ඕනේ චුතිසිත සකස් කර ගන්න ඕනේ චුතිසිත සකස් කර ගන්න ඕනේ ඒක නරක වුණොත් ලොකු ප්‍රශ්නයක් චුතිසිත හදා ගන්න ඕනේ කියලා කතාවක්. චුතිසිත කියන්නේ විපාක විඥානයක්. ඒ කියන්නේ අපි මේ ඉන්න භවයේ අන්තිම තැතිවන හිත. ඒකට කරන්න පුළුවන් ක්‍රියාව වෙන්නේ මේ භවයේ අවසන් කරන එක විතරයි. චුතිහිතට බෑ ප්‍රතිසන්දියක් ලබා දෙන්න. චුතිසිතෙන් කෙරෙන්නේ මේ භවයේ නිමා කරන එක. හැබැයි චුතිසිතට කලින් ඇති වෙනවා භවාංග තදාරම්මන ඇතිව හෝ නැතිව මරණාසන්න චිත්ත වීතියක්. ඒ මරණාසන්න චිත්ත වීතියේ තියෙනවා ජවන්සිත කියලා ජවන්සිත පහක්. ඒ ජවන්සිත පහක් සාමාන්‍යයෙන් හතක් ඇති වුණත් මේ චිත්ත වීතියේදී හෘද වස්තු දුර්වල හිඳ පහයි ඇති වෙන්නේ. ඒ ජවන්සිත පහේ පළවෙනි ජවනයේ දෙවන තුන්වන හතරවන පස්වන ජවනයන් කියන මේ ජවන් සිත් ගන්නේ ඒ කිනාට අදාළ මේ ජීවිතයේ හෝ කලින් භවවලට අදාළ කර්ම. සමහරලාට කටින පූජා පින්කම් වගේදී ආත්මභාව විශාල ප්‍රමාණයක ඒක විපාක දෙන්න පුළුවන්. කර්ම. කර්ම නිමිති, ගති නිමිති. කර්ම කර්ම නිමිති ගති නිමිති කියන අරමුණු තුනෙන් එක අරමුණක් අරගෙන මේ ජවන්සිත ටික ඇති වුණාම ඒ ජවන්සිත වලින් පස්සේ තදාරම්මන භවාංගයන් සහ චුති ඇති වෙනවා. චුතිසිතෙන් පස්සේ අර ජවනයේට විපාකයක් හම්බ වෙනවා. ඒක තමයි ප්‍රතිසන්දි විඥානය. ඒ ප්‍රතිසන්දි විඥානයේ මේ භවය ඊළඟ භවය සන්ධි කරන හිත ඒ ප්‍රතිසන්දි හිතේ තියෙනවා වේදනා සංඥා සංකාර කියන නාම ධර්ම. ප්‍රතිසන්දි වෙන්නේ මව් කුසක නම් අපි කියමු අණ්ඩේ ජලාභජ සංසේජෝ උපාතිකයකින් ජලාභජ කියන ඔබ වගේ ගර්භාෂයෙන් අපි වගේ උපයත්නයි කියලා. එතකොට අම්මා ඍතු වෙලා ඉන්නට ඕනේ මව්පියන්ගේ සුක්කඩිම්බ සංසේචනයන් සිදු වෙලා තියෙන්නට ඕනේ. ගර්භාෂයේ සුක්කඩිම්බ සංසේචනයන් තලතෙල් පැහැට තියෙනකොට ඒක තමයි බැසගන්නේ ප්‍රතිසන්දි විඥානය. එතකොට ප්‍රතිසන්දි විඥානයේ වේදනා සංඥා සංකාරයන් තියෙනවා. අතන මව්පියන්ගේ සුක්කඩිම්බ සංසේචනයන්ගෙන් රූපේ තියෙනවා. මවගේ පරම්පරාවට පියාගේ පරම්පරාවට අදාළ කවුලුත් එතන තියෙනවා. එතකොට මේ ආව කෙනාගේ කර්මයේ මුලින්ම පහළ වෙනවා හෘද වස්තුවේ වස්තු රූප දසකය, ඒ වගේම කාය රූප දසකය, භාව රූප දසකය කියලා රූප කලාප තුනක්. ඒ කියන්නේ කෙනෙක් පිළිසිඳ ගද්දිම ඒ කෙනා කාන්තාවක්ද පිරිමියෙක්ද කියන එක තීරණය වෙලා ඉවරයි. පිළිසිඳ ගත්තට පස්සේ බෝධි පූජා පින්කම් තිලෝයි අපි ළඟට එීම ඇවිල්ලා මහා සංඝරත්නය ළඟට ඇවිල්ලා අනේ මේ උපදීන ඉන්න ළමයා පිරිමි ළමයෙක් කරන්න හාමුදුරනේ පිරිමි ගැහැන් දරුවෙක් කරන්න බුදු හාමුදුරනේ කිව්වට කරන්න දෙයක් නෑ. ඒ වෙනකොට වෙලා ඉවරයි. එහෙම කරන්න ඕන නම් ඔය ඇත්ත බෝධි පූජා ආදී පින්කම් තියන්න ඕනේ හරියට විහාර මහදේවිය වගේ.
විහාර මහදේවිය බෝධි පූජාවක් නොකළට දරුවෝ නැතුව අවුරුදු ගාන දුක් විඳ ඉඳලා විහාර මහදේවිය අර පිරිවණියේ නායක ස්වාමීන් වහන්සේ හම්බ වෙලා දරු සම්පත් නැති ප්‍රශ්නේ කියනකොට යොමු කළේ අපවත්යෙන් ආසන්න ස්වාමීන් වහන්සේ ළඟට ගිහිල්ලා ආරාධනා කරන්න කියලා ඒ විදිහට ආරාධනා කළ අපව වෙනකොට Taman hitiye karatte ඒ පැත්තේ රෝදේ එදෙනකොට තමයි වෙනසක් වුණා කියලා දැනගත්තේ ඒත් එක්කම නැවත විහාරස්ථානයේ තියදි ස්වාමීන් වහන්සේ අපවත් වෙලා ඒ වගේ හොඳ වාසනාවන්ත පින්වන්ත දරුවෙක් ඕනනම් කරන්න ඕනේ ඔය ඇත්තෝ දරු පිළිසිඳ ගැනීමට කලින් ඒ විදිහට වත් පිළිවෙත් පුද පූජා කටයුතු කරන එක දරු රැව පිහිටියාට පස්සේ බෝධි පූජාදී පින්කම් කරමින් කරන්න ඕනේ අම්මටයි දරුවටයි දෙන්නට නිදුක් නිරෝගී සුව දිගාස නිසා පෙරපින් මත වෙමින් ජීවිත සුරසිත කරමින් ආශිර්වාද කරලා ආරක්ෂා කරගන්න එක පැහැදිලි නේද ඊළඟට අහලා තියෙන ප්‍රශ්නේ තමයි ස්වාමින් වහන්සේ නිවසේ ජලනන්දන පිරිත සජ්ජායනා කිරීම අහිතකර බලපෑමක් සිදු වීද කියලා පින්වත්නි නිවසේ ජලනන්දන පිරිත සජ්ජායනා කරනකොට හුඟක් අයට ඔය ලස්සනට සතුටින් ඉන්නවට සමහර අය කැමති නෑ සමහර කට්ටිය අන්න වින කොටි වින හදි හුනියම් ප්‍රශ්න ගොඩයි. ඉතින් ඒ වගේ වලක් වැලකෙන්න හොඳ බල සම්පන්න පිරිතක් තමයි අපේ ජලනන්දන පිරිත කියලා කියන්නේ. ජලනන්දන පිරිත පුළුවන් නම් ඔය ඇත්තන්ට උදේ හවස උගම සත්‍යයනා කරන්න කවුරුත්තර කරන කියන දේවල් පිහිටන් නැතුව ඒවා කැපිල යන ඔබ ආරක්ෂා වෙනවා. ඒ නිසා ජලනන්දන පිරිත නිතර නිවෙස්වල භාවිතා කරන්න බය වෙන්න එපා. කවුරු හරි කියනවා නම් ඒ ගෙවල් වල කියන්න එපා කියලා ඒ කරපු දේවල් කැපෙයි කියලා බයට වෙන්න පුළුවන්. ඊළඟට අහලා තියෙන ප්‍රශ්නේ මෛත්‍රී භාවනා වැඩිමෙන් පමණක් මාර්ගඵලයක් ලැබිය හැකිද කියලා නෑ ඒක එහෙම වෙන්නේ නැහැ. මෛත්‍රී භාවනාව සමත භාවනාව මෛත්‍රී භාවනාවෙන් කරන්නේ ව්‍යාපාදයේ තරහව පටිගේ නැති කරන එක පටිගේ නැති කරමින් මෛත්‍රී සිත ඇති කරනවා ඒ මෛත්‍රී සිත ඇති කිරීම කියලා කියන්නේ ඒ කියන්නේ අදෝෂය ඇති කරන්නේ ද්වේෂයට විරුද්ධ දේ ද්වේෂයේ ඇති ද්වේෂයේ නැති කරනවා කියලා කියන්නේ මඟපල් ලැබනවා කියන එක නෙමෙයි ඒ මෛත්‍රී භාවනාව වඩමින් ඉද්දි පහළවන නාම රූප ධර්මයෝත් ඇතිව නැතුව යනවා කියලා මේ නාම රූප ධර්ම හඳුනාගෙන නාම රූප පරිච්ඡේද ඥානය ඇති කරගෙන ඒ ඇතිව නැතුව යන ස්වභාවය හොඳට අවබෝධ කරගෙන ඔය ඇත්තෝ දිට්ඨි විසුද්ධිය සම්පූර්ණ කරගෙන ඉන්පස්සේ කාංකා විතර විසුද්ධිය මග්ගා මග්ග ඥාන දස විසුද්ධිය ආදී අනුපිළිවෙලට ඉදිරියට ගියොත් තමයි මඟපල් ලබන්න පුළුවන්. ඊළඟට අහලා තියෙන ප්‍රශ්නේ පටිච්ච සමුප්පාදයේ තේරුම් කර දෙන ස්වාමීන් වහන්සේ කියලා පටිච්ච සමුප්පාදයේ තේරුම් කරන්න නම් මට පැය 72ක්වත් ඕන වෙනවා. මොකද පටිච්ච සමුප්පාද ධර්මයේ 72කින්වත් අවසන් කරන්න පුළුවන් වෙයි කියලා හිතෙන්නේ නැහැ. මොකද ඒ තරම් ගැඹුරු හින්දා. හැබැයි ඒක කෙටියෙන් මෙහෙම කියන්නම්. පටිච්ච සමුප්පාද ධර්මයේ කියන්නේ මධ්‍යම ප්‍රමාණයට හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වය විස්තර කරලා දෙන භාග්‍යවතුන් වහන්සේගේ හේතුඵල න්‍යාය විස්තර කරලා දෙන ක්‍රමය. එතනදී අපි අර නාම රූප පරිච්ඡේද ඥානෙදී දැන් හිතන් ඉන්න සත්‍යය පුද්ගලයා ආත්මේ මම කියලා හිතන් ඉන්නේ මිත්‍යා දෘෂ්ටියේ වෙනුවට ඇත්තට මෙතන තියෙන්නේ ඒ නාම රූප ධර්ම කියලා දැනගත්තට පස්සේ ඒ නාම රූප ධර්මයන් ගැන සැකහැර ඒකේ පැවැත්ම වෙන්නේ කොහොමද කියලා හොයන්න ඕනේ. අපි මේ කරන්නේ ආදී පරිශනාවක්. කවුරුවත් කියන දෙයක් නෙමෙයි කරන්නේ. අපි මේ කරන්නේ පරිශනාවක් කරන්නේ. මේ පරිශනාවේදී අපි නිරීක්ෂණය කරන්න හම්බ වුණු කවුණු ටික තමයි ස්කන්ධ ධාතු ආයතන ඉන්ද්‍රියයන් කියලා කියන්නේ නාම රූප ධර්ම ආදී. එතකොට නාම රූප ධර්ම අපි ගැඹුරින් නිරීක්ෂණය කරනවා කොහොමද මේ පැවැත්ම වෙන්නේ? අපි නිගමනවල එන්න ඕනේ අපි උත්තරවලට එන්න ඕනේ නිගමනවලට එන්න ඕනේ නිගමනවලට එනකොට අපිට අවිද්‍යාව ඕන වෙනවා. අවිද්‍යාව කියන්නේ චතුරාර්ය සත්‍ය ධර්මයේ දකින්නේ බැරි විදියට වහලා තියෙන මෝහය කියන ධර්මතාවය. ප්‍රඥාවට විරුද්ධ එක පූර්වාන්ත අපරාන්ත පූර්වාපරාන්ත පටිච්ච සමුප්පාද ධර්මයේ කියන මෙන්න මේ සියලු කාරණා දකින්න බැරි විදියට වහලා තියෙන අවිද්‍යාවේ ඒ අවිද්‍යාව නිසා අපි පින් කර ගන්නවා පව් කර ගන්නවා ආනිජාබ් සංකාරස් කර ගන්නවා ඒක න අවිද්‍යාව නිසා සංකාරස් කර ගන්නවා ඒ සංකාර නිසා අපිට ප්‍රතිසන්දි විඥානය නිසා දැන් මේ ජීවිතයේදී ආයතන වලට විපාක විඥාන ආදී ලැබෙනවා. එතකොට ඒ විඥානයත් එක්ක නාම ධර්මයෝ පහළ වෙනවා රූප ධර්මයෝ පහළ වෙනවා නාම රූප ධර්මයෝ අලුතින් භවයක ප්‍රතිසන්දියේදීත් පහළ වෙනවා
ඒවගේම දැන් මේ මොහොතේ ඔය ඇතු ජීවත් ඉදදි මේ මොහොතේ ඔය ඇත්තන්ගේ නාම රූප ධර්මයේ උපහල වෙනවා කර්මාදී විපාක වලින් ආත්ම භව සිතාස් ගණන් පාන සසද ඒවත් එක්ක එතකොට මේ නාම රූප ධර්මයන් නිසා පින්වත්නි ආයතනියෝ ලැබෙනවා ඒ ආයතනයන්ගේ මුල්ම පහළවීම ගර්භාෂයෙන් උපදිනාගේ ආයතන දෙකක් ලැබෙනවා පිළිසිඳ ගද්දී 77 දින රාත්‍රියේදී ඉතිරි ආයතනවල ආයතන හතර හම්බ වෙනවා එතකොට මේ ආයතනවල තමයි චිත්තචෛසික ධර්මයෝ පහළ වෙන්නේ වකුගඩුවල නෙමේ මොළයේ නෙමේ හදවතේ නෙමේ කෙස්වල නෙමේ චක්කු ප්‍රසාදේ සෝත ධන ජීවහා කාය හද වස්තු කෙනේ प्रसाद रूप बल आयतन बल चित्त चैतसिक धर्म उपहल वेन्ने चित्त चैतसिक धर्म अंग सलायत्न पच्या पस कियन कोट චක්කුංච පටිච්ච රූපංච උප්පජ්ජති චක්ක විඥානං ඒ කියන්නේ ඇසයි රූපයයි චක්ක විඥානය තුන මුණ ගැසවන්නේ හිතේ ඇත චෛසිකයක් වන පස්සේ චක්ක සම්පස්සේ එතකොට මේ චක්ක සම්පස්සේ හෝ සෝත ගහන ජීවා කාය මන සම්පස්සේ නිසා එතන ඇති වෙනවා මේ හැපුණු අරමුණේ රසයක් මතු කරන ස්වභාවයේ මේ මතු කරන රසයේ මිදින ස්වභාවී වේදනාව හඳුනා ගන්න ස්වභාවය ආදී අනිකුත් ධර්ම සංඥාදී ඇති වෙන්න ඕන එතකොට මේ වේදනාව ඇති වුණාම වේදනාව නිසා තණ්හාව ඇති වෙනවා තණ්හාව 108 ආකාරයක් වෙනවා කාම තණ්හා භව තණ්හා විභව තණ්හාව ඒ තුන 108 ආකාරයක් වෙනවා ඒ තණ්හා වැඩි වීමෙන් උපාදානේ වෙනවා ඒ කාම උපදාන ditthu උපදාන සීලබ්බතු උපදානයෝ ඊට පස්සේ ඒක නිසා ඒ හිම సంతානයක් ඇති කෙනෙක් ඒ විදිහට හිතනමින් පතමින් කටයුතු කරද්දී එයා ශරීරයෙන් කරගන්න කාය කර්ම වචනයෙන් කරගන්න චී කර්ම සිතින් කරගන්න මනෝ කර්ම යෝහින්ද ඒ කිනාට සිද්ධ වෙනවා ඊට පස්සේ කර්ම භව උප්පත්ති භව රැස් කරගන්න එයාගේ දීර්ඝ සංසාරයට කර්ම රැස් වෙනවා ඒ වගේම නැවත උප්පත්තිය සිද්ධ වෙනවා ඒ අනුව නැවතත් ඒ කිනා ජාතිය කියන තත්ත්වයටපත් වෙනවා යතේ සන්තේ සංසත්තානං තම්මි තම්මිදි සත්තනිකායි ජාති සංජාති උක්කාන්ති අබිනිබ්බත්ති කන්දානම් පාතු භාවෝ ආයතනානම් පටිලාභෝ විදියට මනුස්ස දීව්‍ය ධර්ම සතර අපා විවිධ තැන්වල උප්පත්තිය සිද්ධ වෙනවා ඒ උප්පත්ති ලැබුව ඇතෝ ජරාවටපත් ප්‍රශ්නේ පින්වත්නි සක්කාදිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන සංයෝජන ධර්මයන්ගේ සීලබ්බත පරාමාසය කියලා කියන්නේ සසරින් ගැලවීම වෙනුවේ අජවුත ගෝවුත කුක්කුරුත වගේ වැරදි ෘත සමාදානයන් කරලා සසරින් ඈතර වෙන්න මෙන්න මේ වගේ යාඥා කිරීමක් කන්නලව කිරීමක් දැන් සමහර කට්ටිය නිදට වැටෙනාම නිඳ වටේ ඉඳන් දිනේ උඩට ඉන්න කියලා යාඥා කරනවානේ උණ හැදුනහම උණට විහිත් ගන්න නැතුව සමහර කට්ටිය යාඥා කරනවා ඒ වගේ විවිධ වැරදි කමවලින් විමුක්තිය හොයනවා ඒ වැරදි සීල වෘත කම වලට තමයි සීලබත පරාමාස කියලා කියන්නේ ඊළඟට අහලා තියෙන ප්‍රශ්නේ තමයි ජයනන්දන පිරිත කියන්න එපා කියලා අහලා තියෙනවා ඒක ඇත්තද ජයනන්දන පිරිත කුමන අවස්ථාවක දේශනා කරනවාද කියලා ජයනන්දන පිරිත පින්වත්නි ආනන්ද තෙරුන් වහන්සේගේ සිදුවීමට අදාළව දේශනා අනුභව තමයි සඳහන් වෙන්නේ පසු කාලයේ සකස් වෙලා තියෙන්නේ ජයනන්දන පිරිත ඔය ඇත නිවෙස්වල භාවිත කරන්න කවුරු හරි එපා කියලා කියනවා නම් ඒ අය මොන හරි කරලාද දන්නේ නැහැ ප්‍රශ්නේ එච්චරයි නේද ප්‍රතිහස්පන්නේ අන්නේ ඉන්නේ කොටසකට කොට දැන් මම
මහපජාපති ගෝතමී දේවිය බද්දකච්ඡායන අපේ රාහුල මාතා යසෝදරා දේවිය ඒ වගේම එකට පැවිදි වුණු අර 500ක් පිරිසම තමන් වහන්සේලාගේ ආයුෂ අවසන් කියලා දැනුවත් වුණාට පස්සේ භාග්‍යවතුන් වහන්සේ මුණගැහෙනවනේ භාග්‍යවතුන් වහන්සේ අවසර ගන්න එපා පිරිනමම් පාන්න එතකොට බුදුරජාණන් වහන්සේගෙන් අවසර ලබා ගන්නකොට භාග්‍යවතුන් වහන්සේ මේ පින්වතියන්ට මහපජාපති ගෝතමී දේවියට සහ යසෝදරා දේවීන් තෙරදීන් වහන්සේ කියනවා තමන් වහන්සේලා කවුද කියලා ලෝකයාට මෙතෙක්කල් දැනුවත් උනේ නැහනේ පෙනුනේ නැහනේ ඒ තමන් වහන්සේලාගේ ඊදිපාතිහාරයන් ආදී පාන්න කියලා පින්වම් පාන්න කලින් ඒ උත්තමාවියන් තමන් වහන්සේලා උපතවාගෙන තිබෙයි විශේෂ හැකියාවන් එක්ක විශේෂ ඊදිපාතිහාරයන් පානවා පින්වම් පාන්න කලින් හොඳයි අද දෙපමණයි නේද ගැටළු අහලා තියෙන්නේ හොඳයි හොඳයි සත්පුරුෂ පින්වත්නි අද ඔය ඇත්ත ඔබේ ගමේ විහාරස්ථානයේ අපූර්වවට සරසලා බොහෝම ගෞරවයෙන් අපේ වැඩමවා ගත්තා බෙහෙත් ඖෂධ පූජාවන්ගෙන් පාදෝවණය කරලා බොහෝම අපූර්ව මණ්ඩපයක් තුළ ඉතාම ප්‍රයෝජනවත් ආකාරයට ඔය ඇත්ත ධර්ම ශ්‍රවණය කරමින් ධර්ම සාකච්ඡා කරමින් මහා පින්කම් රාශියක්ම සිදු කරන්න යෙත්නා අපිට මේ ධර්ම මණ්ඩපේ දැක්කහම කියන්න පුළුවන් ඔය ඇත්ත දවස් කීයක් මහන්සි වෙලා තියෙනවද කියලා මොනතරම් ශ්‍රමය රේද හදිය කඳු කැප කරලා තියෙනවද කියලා පින්වත්නි විශාල වෙහෙසක් අරගෙන ඉතාම අපූරු ධර්ම මණ්ඩපයක් සූදානම් කරලා උතුම් ධර්ම දානමේ මහනීය පින්කමයි මේ සිදු කරන්න තියෙන්නේ අද දවසේදී පින්බර ධර්මදාන දායකත්වයේ දැරුවේ පින්වන්ත අනුස ප්‍රමෝද ලියනගේ මහත්මයා ඇතුළු නෑදෑ හිතමිතුරු කල්යාණ මිත්‍ර සියලුම පින්වතුන් විසින් අනුස ප්‍රමෝද ලියනගේ මහත්මාන ඉදයාබර මව්පියන් සහ ඒ පවුල් පරපුරේ සියලුම සත්පුරුෂයන්ගේ දායකත්වයෙන් අද ධර්ම දේශනා උතුම් පින්කම් පවත්වන්න යෙත්නා මේ අලංකාර ධර්ම මණ්ඩපාදී මේ සියල්ල සකස් කරන්නට පින්වන්ත දිසානායක මහත්මා සහ ඒ කලණ මිතුරන් සුමිත් මහත්මල වසන්ත මහත්මල පුණ්‍යවන්තෝ දැටි වෙහෙසක් කරගෙන කටයුතු කරන්නත් යෙත්නා මේ සියලුම සමස්ත දායකකාර කාදී පින්වතුන් ගෞරවනීය අපේ විහාරාධිපති සාමින්වහන්සේ විහාරාධිකාරී පින්වත් සාමින්වහන්සේගේ පින්බර අවවාද අනුශාසනා යටතේ පුණ්‍යවන්ත ඔබ අද වටිනා ආකාරයට උතුම් ධර්ම ශ්‍රවණය කරන්නට යෙත්නා මේ හැම විදියකින්ම රැස්කරගත් පුණ්‍ය සම්භාරය ඔබ නුඹියගේ සසදගත නෑදෑයිනට අනුමෝදන් කරන්නට ඕන මේ භවයට අතීත භවවලට පවා සම්බන්ධ සාංසාරික පාදත් උපජීවී නෑදෑයෝ ඒකාන්තේම මේ පින් අනුමෝදන් විත්වා ඒ ඥාතීනගේ පරලොව ජීවිත සැපවත් සූපත් ඉක්මන් භවයකදීම උතුම් නිවනින් සැනසෙත්වා මේ විහාර භූමියේ වැඩවාසය කළ අපවත්ති වදාළ ගරුතර මහා සංඝරත්නයේ ඇතුළු සතර පේරුවේ දායකකාරකාදී ඔබ නමින් මියගිය සමස්ත නෑදෑයෝ මේ පින් අනුමෝදන් විත්වා පරලොව ජීවිත සැපවත් කරගෙන ඉක්මන් භවයකදීම උතුම් නිවනින් සැනසෙත්වායි කියලා ඥාතීනට පින් අනුමෝදන් කරන්න ඉදම් මේ ඥාතීනම් හේතු දෙවියන්ට මේ පින් අනුමෝදන් කරන්න අල්පේසාක්‍ය මහේසාක්‍ය මහානුභාව සම්පන්න සක්‍ර වෛශ්‍යවන දතරාෂ්ට විරූර විරූපාක්ෂ ආදී කොටගත් සමස්ත දිව්‍යරාජ සමූහයා මේ පින් අනුමෝදන් විත්වා පින් අනුමෝදන් වන දෙවියෝ නිරන්තරයෙන්ම ඔබ හැමදිනාම රකිත්වා දෙවියෝ පින් ලබත්තා දෙවියෝ ඔබව රකිත්වා දෙවියෝ නිවනින් සැනසෙත්වා ඉක්ල දෙවියන්ට පින් අනුමෝදන් කරන්න ආකාසත්තාච කවදා හෝ
හෝ දිනකදී ඉපදලා කවදා හෝ දිනකදී මරණයට පත්වන නැවත නැවතත් භවයේ සැරිසන සසර දුක් නසන්නට නිවන් දකින්නට මේ පුණ්‍ය ධර්මයෝ උපකාරක හේතු සම්පත්ම වේවායි කියලා නිවනම අරමුණු කරන්න ඉදන් මේ පුණ්‍යං ආසවක්කයා වහන් වූතු මේ පින නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා මේ කුසලයේ බලයෙන් නිවන් දකිනාතුරුම පස්පව් දස අකුසල් කරන බාලයින්ගේද අසත්පුරිසයින්ගේද පාපමිත්‍රයින්ගේද ආශ්‍රය නොලැබේවා දානාදී පින්කම් කරන සීලාදී අනන්ත ගුණ පුරන විදර්ශනාදී භාවනා වඩන සත්පුරිසයින්ගේද කල්යාණ මිත්‍රයින්ගේද බුද්ධාදී ආරි මහෝත්තමයින්ගේද ආශ්‍රයම ලැබේවා සත්පුරුෂ පින්වත්නි පින්වත් ඔබට අපි ආශිර්වාද කරන්නේ අති පූජනීයම නිවිතිගලසි සේස්තාරාම විහාරස්ථානයේ හා කොටහීනසේ විජේවර්ධනාරාම විහාරස්ථානය යන උභය විහාරාධිපති කොටහීන බෞද්ධ විද්‍යාලී විදුහල්පති ශාස්ත්‍රපති අති පූජනීය දොළොස්වල ධම්මික ගෞරවනීය නායකලපු හාමුදුරුවන් වහන්සේටත් සී සේස්තාරාම විහාරස්ථානයේ විහාරාධිකාරී ශාස්ත්‍රපති පල්ලිත අපේ කල්යාණ මිත්‍ර පින්වන්ත පරිවේනාචාර්ය අපේ චන්දිම පින්වන්ත ලොකු හාමුදුරන් වහන්සේටත් සිරිම වැඩ ඉන්න මහා සංඝ රත්නයටත් චිරාත් කාලය සම්බුදු සසුන් කෙත බබලවන්නට තුනුරුවන්ගේ ආශිර්වාදයේ දිව්‍යාංගී රැකවරණ ලැබීවා ඒ වාගේ මද ප්‍රධාන දායකත්වයේ දරූ පින්වන්ත අනුස ප්‍රමෝද ලියනගේ මහත්මා ඇතුළු නෑද හිතමිතුරු එම පවුලේ මව්පිය සිරිම දිනාටමත් සතර පීරියේ දායකකාරකාදී හැම දිනාටමත් මේ සඳහා ඉතා දැඩි කැපවීමෙන් කටයුතු කරපු අපේ දිසානායක මහත්මා සමිත් මහත්මා වසන්ත මහත්මා ආදී කොටගත් සියලු කලන මිතුරු හැම දිනාටමත් මේ සමස්ත දායකකාරකාදී ඔබ සැමට තුනුරුවන්ගේ සරණින් නිතුක් නිරෝගී දීර්ඝායස ලැබේවා අභිවාදන සීරිස නිච්ඡං වත්තාපචායිනෝ චත්තාරෝ ධම්මා වද්දන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාති සමිච්චතු